world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න Pure TV එක අලුතින් එකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels හතරෙම films වෙන වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් ෆිල්ම්ස් තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන්නේ හරිම පුංචි දෙයයි. ඔයාලගේ Pure TV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා සිනමාජී anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් සිනමාජී channels 4 අපිට ගොඩාක් වටින්නේ. ඉතින් Pure TV එකක් තියෙන ඔයාලට ඔන්න දැන් බලවන් පවුල හැමෝම එකතු වෙලා කැමතිම movies දවසේ ඕනම වෙලාවක බලන්න. ෆිල්ම්ස් පාරාදීසක අත්දැකීම විඳගන්න ඔබත් අදම සිනමාජී channel subscribe කරන්න. කැපවීමෙන් ඩියුටි කරන රිස්ක් එක ගැන වැඩ පෙන්වන චැලෙන්ජ් එකට yes දස්කම් උපවත් කරවන හැම හදටම සතුටගෙන චැලෙන්ජ් එකට yes යුත් එකම එක් කරගෙන හෙට දවසට People's Bank Yes, digital savings account designed to power the new generation. Say yes to challenge. ස්වභාවහමේ අදෘශ්‍යමාන බලයන් සැඟවිලා තියෙනවා. ඔවුන් මේ බලය දන්නවා. මල්, මුල්, අතු, ඉති, පොතු, නෙලා, කොටා සුවකිරීමේ ප්‍රාතිහාරය පානවා. පරම්පරාවෙන් පරම්පරාවට අපි ඒ රැගෙන යා යුත්තේ ඒ නිසයි. Soft Logic Life ඉසිවර වෙදවරුණ. අපේ උරුමයෙන් අපට ලැබුණු පාරම්පරික වෙදකම් සමග සුවපත් වන ඔබව ආවරණය කරයි. දකුණු ආසියාවේ ලොකුම කැමරා මාකට් එක එක්ක ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගය සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබා ගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. Crazy में मगे हिते युद्ध के रहस्तानी भावी इगिलेवी हैंगु मन हिते कते डिजिटल लोवे अपे भावी मंग भावी කොල්ල කෙල්ල ට්‍රාන්ස්ෆර් කරගමු සල්ලි ඔන්ලයින් ගෙවමුකෝ අපි මල්ලි රීලෝඩ් සල්ලි shopping කරලම හති මල්ලි people's pay download කර ගන්න සැවුමා
ජයග්‍රාහී උදෑසන ප්‍රාර්ථනා කරනවා ක්‍රිකට් ක්‍රීඩාවට ආදරය කරන සියලුම දෙනාට 71 වන රන්මා සටන ශ්‍රී සුමංගල විද්‍යාලය සහ මොරටුමා විද්‍යාලය අතර දෙවන දිනේටයි ක්‍රියාත්මක වන්නේ. ඒ අනුව ප්‍රථම දිනේ කාසිය වාසිය ජයග්‍රහණය කරමින් මොරටුමා විද්‍යාලය සියලු දෙනා දැවි රැස් කර ගැනීමට හැකි වූයේ ලකුණු 144ක් පමණයි. ඊට පිළිතුරු වශයෙන් තම ප්‍රථම ඉනිම දියත් කරන ශ්‍රී සුමංගල විද්‍යාලය මේ වන විට ලකුණු 5යි එක් කඩුල්ලක් දැවි ඊයේ අයහපත් කාලගුණක තත්ත්වයේ හේතුවෙන් තරගය නතර කරන විට පන්දුවාර 5යි පන්දු දෙකක් ක්‍රියාත්මක කර තිබෙන අවස්ථාවේ කණ්ඩායම තරගයට ඇදහැළු වර්ෂාව නිසා වෙන්නේ තරගය අතහැර දැමීමට සිදු වුණා. අපේ දෙවන දිනේ තනතිරු ළඟ ඉන්නවා ඔෂද. Right, so we're all set for the day 2 of the battle of the goals here at the Soisa Stadium, Morato. So let's have a look at the pitch conditions for the day 2. Well, a quick wrap up on what exactly happened yesterday. Spinners came in and took the wickets. 6 wickets went for the spinners, and also, in fact, 7 wickets went for the spinners on day 1. So we can expect that to continue on this day 2 as well. So let's have a look at the pitch conditions. Well, from the first looks itself, you can see there's a lot of cracks and there's a lot of uneven areas in the pitch that makes it difficult for the batters to settle in. But the spinners, the leg spinners and the off spinners, so it'll be an interesting day of play for both the teams, as the batters will have to sustain themselves out in the middle, try to consolidate themselves, especially when it comes to playing the spinners in good length areas. So it's going to be a difficult day, but of course, if the batters can settle down, and Sri Sumangal College now batting 5 for the loss of 1 wicket, if they can settle in and set a good score, this will be an interesting day's play here at the Soisa Stadium, Moratua. Thank you, Oshada. දෙවන දිනේ 71 වන රන්මා සටනේ දෙවන දිනේ තරග ආරම්භයට සියල්ල කටයුතු සූදානම්. Event TV Plus PO TV channel අංක 120 තුලිනුත් Team Batsman YouTube නාලිකාව ඔස්සේත් batsman.com Facebook පිටුවෙනුත් ඒ වගේම thepapare.com YouTube නාලිකාවෙනුත් Event TV Facebook සහ YouTube නාලිකාවන් යන සියල්ලෙම ඔබට සජීව විස්තර තොරතුරු මෙම තරගයේ පිළිබඳ ගෙනීමට සියලු කටයුතු සූදානම් කර අවසන්. අද දිනේ මාත් සමග ඉන්නවා චමුදිත. සුබ දැසනක් චමුදිත. අයිබෝන් සුබ දැසනක් කමින. ඊටමත් හොඳ කාලගුණ තත්ත්වයක් අපිට දැක බලා ගන්නට පුළුවන්. මොරටුව දී සොයිසා ක්‍රීඩාංගණයේ ඉහළ අහස ඊටමත් පැහැදිලි. ඊයේ සවස් යාමේ තරමක් දුරට කාලගුණෙන් බාධාවක් මේ තරගයට එල්ලුණත් අපි අපේක්ෂා කරනවා අද දිනේ මේ වර විදිහේ තත්ත්වය ඊටමත් හොඳින් පැහැදිලි. අද දිනේ පුරාවට ඊටමත් හොඳ තරගයක් බලාපොරොත්තු වන්නට අපිට හැකියාවක් ලැබෙයි කියා අපේක්ෂා කරනවා. මේ සචින ඩැමෙන් ඊදිනේදී සුමංගලයේ වෙනුවෙන් පිටිකරන ඉදිරි තවත් ක්‍රීඩකෙක් ශ්‍රම කණ්ඩායම විසිට බලපුරුදු ක්‍රීඩකෙක් අනෙක් ක්‍රීඩකයා දුරංග සිල්වා ශ්‍රම ඖෂධ අපිට තනතිර වාර්තාවේ සඳහන් කරපු ආකාරයට අද දවසේදී දඟපන්දයන්ට සෑහෙන ලොකු වගකීමක් තිබෙනවා. මේ තනතිරුවේ තිබෙන නියමිත ස්ථාන භාවිතා කරමින් නියමිත ඉලක්ක භාවිතා කරමින් පිටිකරුවන් සෑහෙන ලොකු පීඩනයක හසු කරගෙන අපි බලමු ශ්‍රම පිටත් පාන්දුවත් අතර දෝලණය වූ අද උණුසුම් දෙවෙනි දිනේ කොයි ආකාරයෙන් තරගයේ දෙපැසට දෝලණය වූ කාරණාව. 71 වන රන්මා සටනේ දෙවන දිනේ ප්‍රථම පාන්දුව ක්‍රියාත්මක කිරීමට මොරටු මහාවිද්‍යාලයේ නායක සුකිත දේවතිල්ල ප්‍රථම පාන්දුව යොමු කරනවා. තරමක් දඟ කැවුණු පාන්දුව ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. ඊයේ දිනේදී කාසී වාසී ජයග්‍රහණය කරේ මොරටු මහාවිද්‍යාලය. ඔවුන් තීරණය කරනවා ප්‍රථමයෙන් පාන්දුවට පහර කරන්න. එක් වෙලාවක ලකුණු 94කට කඩලු 4ක්ව දිස්සුණු මොරටු මහාවිද්‍යාලය ඉනිම ලකුණු 144කට සීමා කරන්නට සුමංගල නායකයා විශ්ව ලයිරු ඇතුළු පන්දු බැලයන්ට හැකියාව ලැබෙනවා. ඉන්පසු ප්‍රථම ඉනිම ආරම්භ කරන ශ්‍රී සුමංගල විද්‍යාලය මේ වනට ලකුණු 5යි එක් කඩුලක් දැවි. ශ්‍රී මම අපිට දැක බලා ගන්නට පුළුවන් දග පන්දයන්වන්නට අද උදෑසන කාල වේලාවේ පටන් තරමක දග කැවීමක් මේ මොහොතේදී ලබා ගන්නට උත්සාහයක නිරත වෙන ආකාරය. ශ්‍රී දග පන්දයන්වන්ගෙන් තමයි අද තරගයේ ගමන් මඟ වැඩි වශයෙන් තීරණය වෙන්නේ. අප බලමු විශේෂම දැන් සුකිතගේ දත්තයන් එක්ක බැලුවාම ඔහුගේ තුන්වන පන්දුවාරේ ක්‍රියාත්මක වන්නේ. තවමත් සුකිතට එරෙහිව එක ලකුණක් පමණයි ලබාගෙන තිබෙන්නේ. 139ක පැහැදිලි ඉදිරියක් තවමත් මොරටු මහාවිද්‍යාලය ලබාගෙන තිබෙන්නේ. සුකිත දේවතිල්ලගේ මීළඟ පාන්දුව නිදැල්ල යාමට ඉඩ හරින්නේ. විශ්ව ලයිරුත් පන්දුව තමන්ගේ
එවර පන්දු ආරේ නිමාවයි මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 5යි එක් කඩුල්ලයි. කැපවීමෙන් ඩියුටි කරන රිස්ක් එක ගෙන වැඩ පෙන්වන චැලෙන්ජ් එකට yes නස්කම් පවත් කරවන හැම හදටම සතුට ගෙන චැලෙන්ජ් එකට yes යුත් එකම එක් කරගෙන හෙට දවසට People's Bank, yes. Digital savings account designed to power the new generation. Say yes to challenge. මලිත් රූපසිංහ කැදවනවා පන්දයයි මේ කාර්යභාරය සඳහා. තවත් ලකුණු 139 පිටිපසින් සිටින ශ්‍රී සුමංගල විද්‍යාලයේ තම ප්‍රථම ඉනිම සඳහා මොරටු මහා විද්‍යාලයේ ලබාගත් ලකුණු 144ට පිළිතුරු වශයෙන් ඊයේ දිනේදී එක් කඩුල්ලක් දැවි ගියා. එම කඩුලේ හිමිකාරීත්වයේ සුකිත දේවතිලන කණ්ඩායම් නායකයා විසිනුයි ලබාගත් ඔහු ක්‍රියාත්මක කරු ප්‍රථම පන්දුවාරයේ ප්‍රථම පන්දුවෙන්ම පන්දුව කෙලින්ම කඩුලේ දවටමින් එම කඩුල්ල ලබා ගැනීමට හැකියාව ලැබුණා. දුරණක සිල්ලා පන්දුවට පහර දීමේ කාර්යභාරය නිරත වෙන්නේ ලකුණු 3යි පන්දු 14ක් තුලදී. වේග පන්දයනකුගේ කැඳවීමක් අපිට දැක බලා ගන්නට පුළුවන්. විශේෂයෙන්ම මේ වේග පන්දයවල තරමක් ඔහුගේ පන්දු යැවීමේ දිශාව උපයෝගී කරගැනීමෙන් පායින්න පැත්තට වැඩි බරක් දක්වන්නට උත්සාහයක නිරත වෙන ආකාරයක් එක්කම අමිල ඊට සරිලන ආකාරයෙන් පන්දු රකින්නන් ස්ථානගත කොට තිබෙන ආකාරයත් අපිට දැක බලා ගන්නට පුළුවන්. විශේෂයෙන්ම ඩීප් ස්ක්වාලේ ක්‍රීඩකෙක් සිටිනවා. පායින්න පැත්තෙන් බැලුවොත් මිඩ් විකට් ක්‍රීඩකෙක් සිටිනවා. තරමක් දුරට අපිට දැක බලා ගන්නට පුළුවන් මිඩෝන් ක්‍රීඩකෙක් තරමක් මිඩ් විකට් දෙසට වන්නට සිටිනවා. ඉතින් නිවැරදි තීරණයක් මා දකින ආකාරයට පායින්න පැත්තෙන් මොහු යොමු කරගෙන පන්දුවේම සිදු කරන්නේ. තරමක් දුරවල පන්දුවක් නමුත් කඩුල රකින්නා විසින් සුරකේ පන්දුව රැක ගන්නවා ලකුණක් නැහැ. මලිත් රූපසිංහ උත්සාහ කරනවා ඇති තනතිල් ආවරණ තරමක් ප්‍රමාද වී තමයි අද නිරාවරණය කරේ තනතිල්ල. ඒ අනුව කිසියම් වාසියක් එහි වාසිය ලබා ගන්නට උත්සාහ කරනවා ඇති. නව පන්දුව තාමත් පන්දුවාර 6යි පන්දු 2ක් පමණයි ක්‍රියාත්මක කරලා තිබෙන්නේ. පන්දුවේ පැහැය ඔපය තාමත් හොඳින් තාමත් තිබෙනවා. ඒ උපරිම ප්‍රයෝජන ලබා ගන්න මලිත් රූපසිංහ උත්සාහ කරනවා. කණ්ඩායම් නායකයාගේ අභිප්‍රායයත් එයයි. සිප් ක්‍රීඩකයන් දෙදෙනෙකු රඳවාගෙනයි පන්දුවේ මේ කාර්යභාරය නිරත වන්නේ. හොඳ පන්දුවක් මේ තමයි සිදුව යුතු කාරණාව. ඒත් එක්කම අපිට දැන් මා මේ දකින කාරණයක් ලෙස සඳහන් කරන්න කැමති මා පෞද්ගලික දැන් පෙරට වඩා තරංගකාරී ඉතාමත් තරංගකාරී තත්ත්වයට පත් වී තිබෙනවා. ඔවුන් උත්සාහ කරනවා යම් යම් උපක්‍රම. ඒවර ඩ්‍රයිව් පහර 1 ලකුණයි. ඩීප් තර්ඩ් මෑන් කලාපයට පන්දුව ඇදී යන්නේ. එම ලකුණ දුරණක සිල්වාට. ශ්‍රීමාමින මෙවැනි ආකාරයේ තනතිරුක තරමක් වේලාව ලබාගෙන තමයි ස්ථාවරත්වයක් ගොඩනගා ගන්නට අවශ්‍ය. මොකද කලබලයක් ගොඩනගා ගතහොත් ඉන් අනතුරුව පැමිණෙන පිතිකරුවන්ටත් ඒ මානසිකව බලපානවා. ඒ නිසාවෙන් ඉදිරිපෙළ පිතිකරුවන් තරඟයේ තත්ත්වය සහ කණ්ඩායමේ අවශ්‍යතාවය නිසි පරිදි වටහා ගැනීම අවශ්‍ය කාරණයක් මෙවැනි මොහොතකදී. ඊයේ දිනේ සඳ සමයේදී කිසියම් පීඩනයකට ලක් කරන්නට හැකියාව ලැබුණා. මොරටු මහා විද්‍යාලයේ පන්දු යවන්නට මෙම පිතිකරුවන් දෙපළ. නමුත් ඔවුන්ට හැකියාව ලැබුණා Tamanගේ කඩුල්ල ආරක්ෂා කරගැනීමෙන් දිනේ නිමාව දක්වා කැඳාගෙන යන්න තරඟේ. එවර හොඳ පන්දුවක්. එවර හොඳ පන්දුවක් යොමු කරන්නේ. නමුත් හානියක් සිදුවන්නේ නැහැ. ලකුණක් ලබා ගැනීමට අවසරයක් නැහැ. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 6යි. පුනරූපණය. ඉතාමත් හොඳ පන්දුවක් යොමුවන්නේ. පිටේ හරියට වැදින්නේ නැහැ. තමත් පිතිකරුවන් Tamanගේ සුපුරුදු රිද්මයට පැමිණ නැහැ. වුණ උත්සාහ කරන්නේ තරමක් සංගමේ පන්දුර පහළ කරමින් තරමක් වෙලා කල් වේලා ලබා ගනිමින් පිතිකරණය නිරත වන්න. පිතිකරුවා වෙතට පන්දුව සිදුවන්නේ පන්දුවාර 7ක නිබාව. සුමංගල විද්‍යාලයේ ලකුණු 6යි එක් කඩුලයි පන්දුවාර 7ක් අවසන් වන විට. ස්වභාවහමේ අදෘශ්‍යමාන බලයන් සැඟවිලා තියෙනවා. ඔවුන් මේ බලය දන්නවා. මල්, මුල්, අතු, ඉති, පොතු, නෙලා, කොටා සුවකිරීමේ ප්‍රාතිහාරය පානවා. පරම්පරාවෙන් පරම්පරාවට අපි එය රැගෙන යා යුත්තේ ඒ නිසයි. Soft Logic Life ඉසිවර වෙදවාර. වරම පැමිණ යෝකලෙන්තේ පන්දුව පතිත කරනවා පිතිකරු සම්පූර්ණයෙන්ම මානසිකව පරාජයට පත් කරන
අවස්ථාවක්. එවැනි අවස්ථාව ඕන තරම් දැක තිබෙනවා. එන්නම තරඟකාරී වෙනවා. පාසල් ක්‍රිකට් ක්‍රීඩාවත් දැන් සෑහෙන තරඟකාරී. මීට අවුරුදු 10කට 12කට ප්‍රථම තිබුණු පාසල් ක්‍රිකට් ගැටුම් වලට වඩා සෑහෙන තරඟකාරී ස්වභාවයක් අරන් තින වෙර හොඳ පන්දුවක් යමුවන්නේ. පිටිකරු තුරට දෝලණය වෙන පන්දුව ලකුණක් නැහැ. පන්දු යමක් දියත් කොට තිබෙන මේ දක්වා ක්‍රියාත්මක වූ පන්දු වාරයේ පන්දු 4ටම ලකුණු ලබා ගන්නට හැකියාවක් ලැබී නැහැ කවිෂ් ഘോഷාන්ගේ පන්දු ගැවීම හමුවේ. නිවැරදි දේ සිදු කරන මේ අවස්ථාවේදී කඳුළු ලබා ගැනීම මූලික කරගත් පන්දු යමක් හමුවේ අපිට සඳහන් කරන්න පුළුවන් නිලකුණු පන්දු ඔස්සේ පීඩනයක් නිර්මාණය කරන්නට හොඳ අවස්ථාවක් උදා කරගන්න ආකාරයක්. ඒ තමයි නිවැරදි දේ කඳුළු ලබා ගැනීමත් අවශ්‍යයි. ඒ ඔස්සේ ඒට මාර්ගයක් හදා ගැනීම තමයි මොවුන් මේ අවස්ථාවේදී සිදු කරන්නේ. තුරංග සිල්වා පන්දු 22යි ලකුණු 4යි සචිර නැමෙයින් පන්දු 17යි එක් ලකුණයි. තවමත් මේ පිටිකරුවන් දෙදෙනා ඔවුන්ගේ අද දිනේ රිද්මය සොයන්නට හොඳ උත්සාහයක නිරත වෙනවා. ආරක්ෂාකාරී ක්‍රියාපිළිවෙලට අනුගමනය කරමින් තරගයට අවතීර්ණ වන්නට හොඳ උත්සාහයක. රවුන්ඩ් විකට් ආකාරයෙන් පැමිණේ තරමක පායින්නට බරයි. පන්දුව ග්ලාන්ස් කිරීම ලකුණකට අවස්ථාව සීමා වන පාද ලකුණක් වශයෙන් තමයි එම එක ලකුණත් එක්හසු වන්නේ සුමංගල විද්‍යාලයේ මුල් ලකුණ පූර්වට. මොඩර්න් මහාවිද්‍යාලයේ 19 කණ්ඩායම නියෝජනය කරනවා. වර්ණලාභී ක්‍රීඩකයන් 3 දෙනෙක්, කඩු රකින්න ක්‍රීඩකයා කණ්ඩායම් නායකයා සහ ඉසුරු නිරන්තරයෙන්ම සඳහන් කරන්නේ මේ මොහොතේදී තවත් එක් කඳුල්ලක් හෝ දෙකක් දිවාහාරයට ප්‍රථම දවා ගන්නට පුළුවන් නම් තරගයේ වැඩි වාසි ලබා ගන්නට මොරටු මහාවිද්‍යාලයට හොඳ අවස්ථාවක් තිබෙනවා. ඔවුන් උත්සාහ කරනවා. ඇත්තේ ඊයේ දිනේ වර්ෂාව පතිත වුණා. තාමත් තරම් දැඩි හිරු රශ්මියක් ක්‍රීඩාංගණයට පතිත වී නැහැ. ඒ නිසා අර තනතිල්ලේ තිබෙන වාසිය ලබා ගන්න තමයි වේග පන්දු යවන්නන් දෙදෙනෙක් අන්ත දෙකෙන් ක්‍රියාත්මක කරන්නේ. නමුත් පන්දු වාර එකක් දෙකක් තව ක්‍රියාත්මක කිරීම තුලින් කඩුලක් ලබා ගැනීමට අවශ්‍ය ප්‍රතිඵල වුන්ට ලබා ගැනීමට නොහැකි වුණොත් අනිවාර්යයෙන්ම දඟ පන්දු යවන්නේ කැඳවිය යුතුයි. එවරත් පන්දුවක් ලකුණක් නැහැ. අනිත් විශේෂයෙන්ම කටුබෑ දාන්තෙන් ඊයේ දිනේ අපි දුටුවා විශ්වලාහිරු පන්දු යවමින් කඩලු 4ක් දවා ගත්තා. කිසියම් දඟ කැවීමක් තිබෙනවා. එම නිසාවෙන් හැකිතාක් ඉක්මනින් දඟ පන්දු යවන්නන් පන්දු යවීමේ කාර්යභාරය සඳහා කැඳවිය යුතුයි. සුකිත දෙව්තිල්න ඉසුරු පනාන්දු සහ මයිත් හප්පුවාමි මොරටු මහාවිද්‍යාලයේ සිටින ප්‍රබල දඟ පන්දු යවන්නන් අද දිනේ ප්‍රථම වතාවට තමයි මා දකින්නේ මේ ක්‍රීඩකයා රයිනා මෝදු විකට් ආකාරයෙන් පැමිණෙනවා. තරමක් වෙනස් උපක්‍රමයකට වන්නට පුළුවන් අප බලමු. ඔහුගේ ක්‍රියාත්මක වීම මෝදු විකට් ආකාරයෙන් කොයි ආකාරයෙන්ද කියන කාරණා. එවර පිටේ ඉන්න ඩෙපිටි. මලිත් රූපසිංහ මේ වනතුට පන්දු වාර 4යි පන්දු 4ක් ක්‍රියාත්මක කර ලකුණු 6ක් පමණයි ප්‍රතිවාදීට ලබා දී තිබෙන්නේ. නමුත් ඔහු සිදු කළ යුත්තේ හැකිතාක් පන්දුව පිටිකරු තුලට දෝලණය කිරීම. එයින් පිටිකරුව පන්දු පහර දීමක සඳහා කැඳවාගෙන එමින් ශ්‍රිප් ක්‍රීඩකයන්ට හෝ කඩුළු රකින්න අතට උඩ පන්දුවක් බවට පරිවර්තනය කර ගැනීමට උත්සාහ කළ යුතුයි. ප්‍රථම පැය එකමාරක ප්‍රමාණ කාලයක කිසියම් දෝලනයක් තිබෙයි අනිවාර්යයෙන්ම. ඉවර පුල් ටොස් පන්දුවක් මිඩ් විකට් කලාපයට ෂෝට් මිඩ් විකට් කලාපයට පන්දු යොමු කරනවා 1 ලකුණයි. ශ්‍රීමබ සඳහන් කර කාරණාවට තවත් යමක් එකතු කරත් මොකද පිටිකරුවා තුලට දෝලණය කිරීම තුළින් පිටිකරුවාට කරන්න තිබෙන වැඩ රාජකාරී ප්‍රමාණය වැඩි. මොකද පිටිකරුවන්ගෙන් එපිටට යනවා කියන්නේ ඔහුට තිබෙන අවස්ථා අඩුයි. කඩුල්ලක් දවා ගන්න. ඇතුළට එනවා කියන්නේ ඔහුට පෙර පාදයට පසු පාදයට යන්න කියන කාරණාව දෙතුන් පාරක් සිතන්නට අවස්ථාව නිර්මාණය. ඒ නිසාවෙන් ඒ අවස්ථාව අනුව සහ පිටිකරුවාගේ මනස කියවන්නටත් පන්දු යවන්න එය විශේෂිත වූ තැනක් කරගන්නට අනිවාර්ය කරගන්නට අවශ්‍යයි. තවත් ලකුණු 135ක් පිටුපස්සේ සිටින්නේ. එවර පසුපස පාදයේ ෆ්ලික් කිරීම 1 ලකුණයි. ප්‍රධානව සචිත්‍ර සා දුරණක විශාල. ඉනිම් ක්‍රීඩා කළ හැකි ක්‍රීඩකයන් නිමා දකිනවා තවත් පන්දු වාරයක්. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 9යි 1 අඩුල්ලයි. ලකුණු 10යි 1 අඩුල්ලයි. Crazy me mage hite utte rastani pavi igilevi
ඔන්ලයින් ගෙවමුකෝ අපි මල්ලි රීලෝඩ් සල්ලි shopping කරලම හති මල්ලි people's pay download කර ගන්න සැවුමා ලකුණු 10යි එක් කඩුල්ලයි හම්බ. තවත් ලකුණු 134ක් පිටුපසින්. දුරණක සිල්වා ලකුණු 6යි. බේමින් ලකුණු 2යි. පෙරපාදේ ආරක්ෂිතයි. ශිව මේ නව පන්දුවේ භාවිතය හැකි උපරිමයෙන් ඒ ආකාරයෙන්ම පවත්වා ගන්න අවශ්‍යයි. මොකද පන්දුව අලුත් පන්දුවේ සීමේ තදයි පන්දුව තනතිරුවේ වැදුණු ෂණයෙන් පිටිකරුවාට වෙතට පැමිණීම වැඩි. ඒ නිසාවෙන් ඒ අවස්ථාව නිසි පරිතේරුම්ගෙන මේ වේග පන්දයන් දෙදෙනා නිසි ඉලක්කයන් භාවිත කිරීම අත්‍යවශ්‍ය කාරණයක්. මොකද තිබෙන අවස්ථාවෙන් ප්‍රයෝජන නොගත්තොත් ඒ ආවාස සාගත තත්ත්වයක් ඕනෑම කණ්ඩායමක නිසාවෙන් ක්‍රීඩකයනොත් අදාළ සහයෝගය ඒ මොහොතට ලබා දීම අනිවාර්ය දෙයක්. එවර හොඳ පන්දුවක් තරමක ඉල්ලීමක් සිදු කරනවා. නමුත් මම දකින ආකාරයට පායිලට බරයි ඉල්ලීම. තමත් හොඳ පන්දුවක් යොමු කරන්නේ යෝකලෙන් තෙමෙන්න පුළු රූපණය. ඉතාමත් හොඳයි. ඉතාමත් හොඳ පන්දුවක්. නමුත් තමත් හොඳ තීරණයක්. අනිවාර්යයෙන්ම කඩුල්ල පසු කර යනවා පන්දුව. කිසිසේත්ම අවස්ථාවක් නැහැ කඩුල්ලේ දැවටෙන්න පන්දුව. මෙන්න ඉහළ ආස්කෝසට ඉහළින්. ආස්යාන්ත්‍රයක්. වරත් පහරකට උත්සාහය නමුත් පිත්තේ නොවැටෙන පන්දුව. කඩු රකින්න තුලටම දැක බලා ගන්නට පුළුවන් ඒ අවස්ථාව තුළදී නිසි දෝලනයක් ලබා ගත්තහොත් පන්දුවේ ගමන් මඟ කියවීම පිටිකරුවාට තරම් ලේසි පහසු සාගත තත්ත්වයක් නෙවෙයි කියන කාරණය. මෙතන මේ මොහොතේදී සිදු කරන දේ පිළිබඳව නම් මට අනුමත කරන්න බෑ. මොකද රවුන්ඩ් විකට් ආකාරයෙන් හොඳ පන්දු කිහිපයක් යොමු කළා එකවරම හොඳ විකට් ආකාරයට පැමිණි. පිටින් අලංකාර ඩ්‍රයිව් කිරීම ස්ථානගත කිරීම සාර්ථක කරගන්නට හැකියාවක් ලැබුණා දුරංක සිල්වා. ස්ථානගත කිරීම මැනවින් පිටින් පැමිණි පන්දුවට ඔව්ව සිදු කරපු ආකාරයක් අපිට දැක බලා ගන්න පුළුවන්. කල්යල් මැනීම සහ ඒ අවශ්‍ය මොහොතේදී ස්ථානගත කිරීම සිදු කිරීම ඉතාමත් ඉහළ මට්ටමක තිබුණු ආකාරයක් තමයි අපි දුටුවේ. තරගයේ ආතතිනේ එළවූ ප්‍රථම ලකුණු 4 දුරණක සිල්වාට ලකුණු සංඛ්‍යාව ලකුණු 14යි. ඉතාමත් හොඳ තාක්ෂණයේ පාරිපූර්ණ පහරක්. නිවැරදි ආකාරයෙන් ස්ථාපන කරනවා. කව කලාපය හරහා තරමක පසුපාතයට බරයි. විශේෂයෙන්ම අපිට බා දකින්න ආකාරයට මේ පන්දු යවන්නා වරක රවුන්ඩ් එකට ආකාරයෙන්ම පැමිණෙමින් සිටියා. ඒ අවස්ථාව තුළදී හොඳ අවස්ථා නිර්මාණය වෙන ආකාරයට තමයි මේ පිටිකරුවාගේ මනස බිඳ වැටී තිබුණේ. ඒ විදිහටම පවත්වා ගත්තා නම් තවත් වැඩි පීඩනයක් මේ පන්දු අර තුළදී යොමු කරන්නටත් මොහොත හැකියාවක් තිබෙන්නට තිබුණා. දැන් කෙසේ වෙතත් තවත් එක් පන්දුවක් පමණ ඉතිරිව තිබෙන්නේ. ක්‍රීඩකයන් කලබල විය යුතු නැහැ. ඒ හතරේ පහරක් ලකුණු දෙකක් තුනක් පැමිණි විගස පන්දු යවන්නා කලබල නොවි ඔහු කරන්නට සිතන දේ කිරීමට අවස්ථාව උදව් කරගන්න අවශ්‍යයි. රැලිතරක ඩ්‍රයිව් කිරීම ස්ථානගත කිරීම සාර්ථක කරගන්නට හැකියාවක් ලැබුණා. දුරංක සිල්වාගේ ප්‍රතිහරබය සාර්ථක අවසාන මොහොතේදී හොඳ උත්සාහයක නිරත වෙනවා. අපිට දැක බලා ගන්නට පුළුවන්. හොඳ උත්සාහයක නිරත වෙනවා. ප්‍රමිතිගත ක්‍රීඩාකරණයක් කියන්නේ තමයි. පන්දුවාර 10ක නිමාව සනිටුහනවා සුමංගල ඉනිම පන්දුවාර 10ක් අවසාන වන විට ලකුණු 15යි එක් කඩුලකට. ලකුණු ආසියාවේ ලොකුම කැමරා මාකට් එක එක්ක ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් ටීවී ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණ
පන්දු රැකීම ගැන කතා කරද්දී අපි 10 වෙනි පන්දු වාරයේ අවසන් පන්දුවට ඔබ අනිවාර්යයෙන්ම දකින්නට ඇති අමිල දීප එක්ස්ට්‍රා කවර්සී පන්දු රැකීමේ සිටි ක්‍රීඩකයා මේ අනෙක් කන්තේන පිටිකරණයේ දෙන අවස්ථාව තුළදී දක්ෂ ලෙස පන්දු නතර කරපු ආකාරයක් අපි ඊදිනෙදිත් දුටුවා. ඕනතරම් විශිෂ්ට ආකාරයේ පන්දු නතර කිරීම වල කෙටි පන්දුවක් වශයෙන් පිටිකරුවා වෙතට පැමිණෙන්නේ පුල් කිරීම සාර්ථක කරගත් ස්ථානගත කිරීම ඩීප් ස්ක්වාලෙක් දෙසින් ලකුණු 6ක් හිතවතුනේ අද දිනේ ක්‍රියාත්මක වූ ප්‍රථම 6 පහර. තාමත් හොඳින් එලකර පහරක්. වැරදි ආකාරයෙන් පතිතේ තෝරා බේරාගෙන පිට යොමු කරනවා පන්දුව තුලටම. ඩීප් ස්ක්වාලෙක් කලාපය ආර ලකුණු 6යි. එම ලකුණු 6ක් දුරණක සිල්වාට අපි කතා කරමින් සිටියා. දුරණක සිල්වා විශාල ඉනිම් දියත් කළ හැකි ක්‍රීඩකයෙක් බව ඔය පෙන්눔 කරනවා. ඒ වගේම උත්සාහ කරනවා තම කඩුල්ල රැකගෙන මේ අන්ත්‍ය ආරක්ෂා කරගැනීමෙන් දුර්වල පන්දු තෝරා බේරාගෙන පන්දුට පහර ගන්න. මෙන්න පුනරූපණය. ඉතාමත් අලංකාර පහරක්. ඉතින් විශේෂයෙන්ම දැන් වේග පන්දු යවන්නාගේ ශරීර කියවීම අනුව මා දැකපු දෙයක් තමයි අපිට ඔහුව අවසාන මොහොතේ පන්දු යොමු කරන මොහොතේදීත් කල්පනා කරන සේයාරුවක් දුටුවේ පන්දුවේ වේගය වැඩි කොට කෙටි පන්දු යොමු කරනවද නැත්නම් වේගය අඩාල කොට පන්දු යොමු කරනවට ඒ දෙගඩියාව තිබුණ අවසාන මොහොතේදී පන්දු යොමු කරන අවස්ථාව තුලදී මේ ක්‍රීඩකයන් හොඳ මානසික ශක්තියක් තිබෙනවා. එය නැති කරගන්නට අවශ්‍ය නැහැ පිටිකරුවා කුමන ආකාරයෙන් ක්‍රීඩා කළත්. එවර ලකුණක් නැහැ. අනිවාර්යයෙන්ම මොල්ටු මහාවිද්‍යාලයේ නායකයා දැන් නම් තීරණය කළ යුතුයි. හැකිතාක් ඉක්මනින් දඟ පන්දු යවන්නන්. පන්දු යෑමේ කාර්යභාරයට කැඳවන්න විශේෂයෙන්ම කටුබැද්දාන්තයේ ඊයේ දිනේදී කටුබැද්දාන්තයේ විශ්ව ලයිරු පන්දු යෑමේ කාර්යභාරය නිර්තමින් කඩලු 4ක් දවා ගත්තා. කිසියම් දඟ කැවීමක් එම විස්තර විචාරය ගෙනෙන අන්තයට වඩා කිසියම් දඟ කැවීමක් තිබෙනවා කටුබැද්දාන්තයේ පන්දු යෑමේදී. එම නිසා ඔහු උත්සාහ කළ යුතුයි. මොකද ඔවුන් බලාපොරොත්තු වුණු වාසිය වේග පන්දු යවන්නන්ගෙන් ප්‍රථම පැය භාගය තුල ලබාගෙනට වුන් බලාපොරොත්තු වූ වාසිය තාමත් ලබාගෙනට හැකියාවක් ලැබී නැහැ. ඒවර හොඳ පන්දුවක් යොමු කරන්නේ ලකුණක් නැහැ. විශේෂයෙන්ම අපිට දැන් මේ නව පන්දුවෙන් දඟ පන්දු යවන්නටත් යම්කිසි වාසියක් ලබා ගන්න පුළුවන්. මොකද නව පන්දුවෙන් පන්දුවේ ලිස්සා යාමේ වේගය වැඩි. පන්දුවේ ස්කිඩ් වීම පිටිකරුවා වෙතට අනවශ්‍ය ආකාරයෙන් කියන්නේ පිටිකරුවාටත් සිතන්නට නොහැකි ආකාරයෙන් පිටිකරුවා වෙතට දඟ කැවීමක් සිදු කර ගැනීම වැනි කාරණා නව පන්දුවේ සිදු කරන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාව තුළදී මා දකින ආකාරයට දඟ පන්දු යන්නකෝ අනෙක් කන්තෙන් පන්දු වාර කිහිපයක් යොමු කරන්න පුළුවන් නම් වේග පන්දු යන්නත් සමග මොවුන්ගේ රාජකාරිය ඉටු කර ගන්නටත් පුළුවන්. වර පිටිකලු තුලටම යමු වෙන පන්දුවට ලකුණක් කරා පැතිමාරු කරගන්නවා. මලිත් රූපසිංහයි පන්දු යෑමේ කාර්යභාරය නිරත වී සිටින්නේ. ඉසුරු පන්දුව රැගෙන බාර කරන්නේ. දැන් පිටිකරුවන් Tamanට රිසිසේ ලකුණු කරා දිව යමින් ලකුණු ලබා ගැනීමේ කාර්යභාරය නිරත වෙනවා. පන්දු යවන්නන් කිසියම් පීඩනයකට ලක් කර තිබෙනවා. මලිත් රූපසිංහට එරෙහි ලබාගත් 6 පාර අනිවාර්යයෙන්ම ඔහු යම් කිසි පීඩනයකට ලක් කරා. හොඳ පන්දුවක් නිවැරදි දේ සිදු කරනවා. මෙය තමයි නිසි ඉලක්කය සහ නිසි පතිතය. පන්දු වාර 11ක නිමාව සුමංගල ඉනිම 22යි එක් කඩුලකට. ලකුණු ආසියාවේ ලොකුම කැමරා මාකට් එක එක්ක ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com. කැපවීමෙන් ඩියුටි කරන රිස්ක් එක ගැන වැඩ පෙන්වන චැලෙන්ජ් එකට yes නස්කම් නොපවත් කරවන හැම හදටම සතුටගෙන චැලෙන්ජ් එකට yes යුත් එකම එක් කරගෙන People's Bank, yes. Digital savings account designed to power the new generation. Say yes. කලාපයට ඇදියන්නේ නමුත් හානියක් සිදුවන්නේ නැහැ. ඉතාමත් වාසනාවන්ත ආසන්න අවස්ථාවක්. නිවැරදි දේ සිදු කරන්න උත්සාහක නිරත වෙන ආකාරයක් පේන තිබෙන විශේෂම මෙවැනි ආකාරයක ඉඩ ප්‍රස්තාව ලබා දෙනවා ඔවුන්ගේ ඉනිම ගොඩනැංවීම සඳහා. ඊයේ පාන්දු වාරයේ 6 පහරක් ලබා ගත්තා. ඊට ප්‍රථම පාන්දු වාරයේ 4 පහරක් ලබා ගත්තා. ඔවුන් දැන් ලකුණු ලබා ගැනීමේ වේගයත් තරමක් වැඩි කරමින් පිටිය තුල ස්ථාවර වෙන්න උත්සාහ කරනවා. මේ අවස්ථාවේදී නායකයෙක් වශයෙන් මොට්ටු මහාවිද්‍යාලයේ කණ්ඩායම් නායකයා Tamanගේ උපක්‍රමශීලීභාවය
මීට වඩා උපයෝගී කරගත යුතුයි. එවර හොඳ පන්දුවක් යොමු කරන්නේ. එවර හොඳ පන්දුවක් යම් තරමක් තෝල් ඉපිලීමක් තිබුණු පන්දුව. ෂෝට් මිඩ් විකට් කලාපයටයි ඇදී යන්නේ ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. දැන් තරමක් කාලගුණ තත්වයේ ක්‍රමෙන් සෞම්‍ය ස්වභාවයකට ලක් වී තිබෙන ආකාරයක් අපිට අපිට දැක බලා ගන්නට පුළුවන්. විශේෂයෙන්ම මේ දිනවල ක්‍රිකට් ක්‍රීඩාවට කාලගුණෙන් නම් ශ්‍රී ලංකාවේ බොහෝමයක් අවස්ථා තුළදී බලපෑමට ලක් වුණා. ඉතින් අද දවසේදීත් අපිට කාලගුණය කියවීම කොයි වගේද කියලා කියන්නට බෑ. නිසා වෙන ක්‍රීඩකයනොත් වටපිටාවේ අවබෝධයක් ලබාගෙන තරගයේ ගමන් මග ඉක්මන් කරන්නට උන් අවස්ථාවක් කරගන්නට අවශ්‍යයි. ඊයේ දිනේ පැය දෙකකට ආසන්න කාලයක් වර්ෂාව සහ අයහපත් කාලගුණ තත්ත්වය හේතුවෙන් අතහැර දැමීමට සිදු වුණා. ඒ නිසා වෙන අද දිනේ පන්දු වාර 98ක් ක්‍රියාත්මක කිරීමට නියමිතයි. කවිෂ ඔෂාන් පන්දුවේ කාර්යභාරය නිරත වන්නේ පන්දු වාර 2යි පන්දු 4යි. මත් ඔහුට එරෙහිව ලකුණු 6යි ලබාගෙන තිබෙන්නේ. තවත් ලකුණු 121ක් පිටුපසින් සිටින්නේ. ලකුණු ලබා ගැනීමේ වේගය මේ වන විට 1.94ක් ලෙසයි දිස්වන්නේ. යලිතරක් එකම පතිතේ එකම ඉලක්කය පන්දුවාර 12ක නිමාව සුමංගල ඉන්න 23යි එක් කඩුලකට පන්දුවාර 12ක් අවසාන වන විට Crazy में मगे हिते युद्ध के रहस्तानी भावी इगिलेवी Man hitte kate digital love ape bhavi mang bhavi kollo kello transfer karagamu salli online gewamukko api malli reload salli shopping karalama hati malli people pay download kara ganna savuma. Very good morning and warm welcome to all the viewers. We are coming to you live from the epicenter of World Tour cricket, and this big match is very nicely, very evenly poised. Sri Sumangala still trailing by 121 in reply. They're still trailing by 121 runs here at the Source Stadium at the Battle of the Goals. The Batsman.com bringing you these live pictures. Asking the question that time, but probably an edge coming into play that time, because that looked straight to me. But it'll be an interesting battle, isn't it, between these spinners and the batters of Sri Sumangala College, because the track definitely shows some good signs for the spinners. Now let's have a look at that again. As you rightly called, very close. I think probably the angle coming in with the arm. Two fast bowlers done a fantastic job steadying things up, and only batter who have broken away today, Duranka Silva. Other than that, bowlers from one of the Vidyalaya spinners as well as fast bowlers done a very steady job. 12.3 overs. Almost all the runs for Duranka Silva came off boundaries, 2 boundaries and a huge 6 over square leg. He looks like a very enterprising batter, and we can remember he batted really well last time around as well. This time gets it down to fine leg region. Couple of runs easily taken. He's someone who can take the momentum and shift gears when needed. Got all the shots strong
on the onside, strong down the legs first, but didn't manage to put up for the batters. But still, you got to settle in. Once you settle in as a batter, it's on your mark all the time, especially against the spinners in these conditions. That ball kept low that time, just cut away for a single. They got to be sensible as well. There's plenty of time remaining, and another thing that we have to keep in mind, and these players have to keep in mind, is the weather. Because right now it looks sunny, it looks bright, it looks perfect for cricket, but well, we saw yesterday as well what happened, especially during the evening time, after lunch break and after tea as well. Things went sideways quickly. So these players, they need to keep that in mind as well. But still, at the same time, they got to play those positive cricketing shots, and just try to be as attackive as possible, because there's time, but at the same time the weather constraint is also there as well. I think credit should be given to the ground staff. It's done a stellar job. Heavy downfall last evening leading up right into the midnight. They've done a fantastic job taking out all the wetness in the bowling. We've seen they were applying sawdust and sand to get some wet areas dry very quickly, and fortunately we got bright sunshine to help them. Yeah, the spinners operating for Mortu Mahavidyalaya, but I still feel like in the few overs that they have bowled so far during the day, they've been a bit too full in terms of their length. There you go, as Mahit Metnidu, who's bowling his first over. Well, you need time to settle in as a spinner to get adjusted to that perfect line and length, that ideal line and length. But at right now, these spinners, they're bowling it a bit too full, making it quite easy for the batters to work the ball towards the gaps. So they got to bowl in those good length areas, making it more unpredictable for the two batters. So 14 overs done. It's 31 runs on the board for the loss of 1 wicket. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍ය වේදින්වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. Despite Duranka breaking through, especially the seam bowlers bowling in towards him, I think that one came off the bat. We'll just wait a moment. Yeah, the batsman coming down the track, and a bit of spin on offer for Isuru Nidarshana. Let's have a look at that again. It's been called a bye, so definitely missed everything, but I still feel like that was a stumping chance for the wicketkeeper. Let's have a look at that again if we can, because he certainly came down the track. No, I think the batter is safe there. Back foot was firmly planted inside the crease. Good piece of batting, but now we are starting to see Purchase out of the track. Isuru Nidarshana straight away. His confidence must be up, having seen that delivery turning prodigiously. Current partnership 32, a very good one. Now that's been lofted just over the head of fielder. They might not go all the way for a boundary. The outfield is not that fast considering the heavy rainfall that we saw yesterday, but still it's a safe shot to play, as the mid-on fielder was up in the circle, so there's plenty of gaps down the ground.
and now he's been pulled back almost halfway through towards the boundary. If I'm the bowler, I wouldn't mind that too much. It's only Darshana. The general has reflected. I mentioned Duranka Silva, not someone who get bopped down all that easily. Someone who loves to play shots. That was the case last time around. Played a scintillating knock. Some beautiful cover drives. So it's Sumangala team and the team management coaches expecting exactly something similar, and 15 overs done, 34 for 1. Crazy me mange hite Teke rahastani pavi Igilevi Henguman hite kate Digital love ape pavi Mang pavi Kollo kello transfer karagamu salli online ගෙවමුකෝ අපි මල්ලි reload salli shopping කරලම හති මල්ලි people pay download කර ගන්න සැවුමා. To reduce that deficit as much as possible. They're still trailing by 108 runs after successfully bowling out Mortu Mahavidyalaya for just 144 runs yesterday. They lost a wicket yesterday as well, just before the close of day's play, but since then these two batters have been able to put themselves in to grind for some runs, and Duranka Silva, especially 28 or 52, is going on nicely against the spinners of Sri Sumangala College here at the Soisa Stadium. So 16 overs done, is it? Yes, 16 overs done, 37 for the loss of 1 wicket. ලකුණු ආසියාවේ ලොකුම කැමරා මාකට් එකක එක්ක ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com. Crazy me mange hite Teke rahastani pavi Igilevi Henguman hite kate Digital love ape pavi Mang pavi කොල්ලෝ කෙල්ලෝ transfer කරගමු සල්ලි online ගෙවමුකෝ අපි මල්ලි reload සල්ලි shopping කරලම හති මල්ලි people pay download කර ගන්න සැවුමා. In comparison to last evening, I've seen the dustiness of the pitch has gone out somewhat, probably due to the sweating underneath the covers that we mentioned earlier. Heavy downfall tend to happen, natural phenomena, and if I'm not mistaken, yesterday whenever bowlers completes their run-up, there's a puff of dust. Yesterday that was the case, but today we haven't seen that puff of dust all that often. Another bowling change, it seems. Now from both the ends, spinners I think I made a mistake. I think he's the one who started off from this end previously. Steady right arm off spinner. Pitch the ball around off stump. Gets one to turn and gets one to slide through. He'll be expecting bowling against two left-handers. Well driven, finds the cover fielder for no run. Yeah, packed offside field for both Sachira Damien and Duranka Silva. And he's bowling according to plan. Nidarshan at the moment is pitching it in the off stump region, allowing the ball to spin away from the batter, spin away from Sachira Damien. But both the batters presenting the full face of the bat, seeing the ball really well at the moment, so it has to be a grind for these spinners to
to take another wicket or two, maybe just before the lunch. If they can pick up a wicket or two, that'll put them in a real good position. But they need some early wickets here as well to get into that position just before the lunch. They need a couple of wickets here as well to get themselves into this game. They got a wicket yesterday, but they're still trying to find a way through on this day 2 of the Battle of the Goals. And that marks the end of the over. 17 overs done. It's 38 for the last one wicket, just 1 run from the over. ලකුණු ආසියාවේ ලොකුම කැමරා මාකට් එක එක්ක ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com ස්වභාවහමේ අදෘශ්‍යමාන බලයන් සැඟවිලා තියෙනවා. ඔවුන් මේ බලය දන්නවා. මල්, මුල්, අතු, ඉති, පොතු, නෙලා, කොටා සුවකිරීමේ ප්‍රාතිහාරය පානවා. පරම්පරාවෙන් පරම්පරාවට අපි ඒ රැගෙන යා යුත්තේ ඒ නිසයි. Soft Logic Life ඉසිවර වෙදවරුණ. අපේ උරුමයෙන් අපට ලැබුණු පාරම්පරික වෙදකම් සමග සෝපත් වන ඔබව ආවරණය කරයි. During a couple of big matches we got involved, we've seen one batter being enterprising, being adventurous, taking care of scoring runs, and the other being very cautious, keeping his end, complimenting the partner. This is something based on instruction provided by the coaching staff more often than not. In the meantime, this man possesses a really nice approach, really nice rhythm. Oshan, right arm medium fast bowler. This time goes aerial, finds the boundary. Who else but Duranka? Lovely batting. So that one short, spanked on it. Yeah, he seems quite comfortable against the short pitch. Really, that's not the first time we've seen him throwing his bat at the short pitch deliveries. The first one went for a 6, and this one down the ground for a boundary. So Duranka Silva moves up to 33, and that's a very powerful shot, isn't it? Well timed up to the perfection as well. And there we go once again, well in control. That's a good looking shot from Duranka Silva. So plenty to think for the bowler Kavish Koshan, who's bowling his 4th over. That's down the leg side. And not much pace on offer under these conditions here at this Sosa Stadium, so that gives the batter plenty of time to rock back and to play those cross-batted shots quite easily. So that is something that these faster bowlers of Sri Sumangala College need to keep in mind as well, and to bowl according to the conditions and to adapt according to the conditions here at the Soisa Stadium. They did a good job, especially the fast bowlers of Morutu Mahavidyalaya. If you look back into yesterday, the fast bowlers did their job quite well. It was all about adapting to the situation. Realizing there's not too much in the pitch for fast bowlers, Kavish Koshan not striving for too much of pace, just concentrating on good lines and length. This time driven down the ground very nicely. This man Duranka, very stylish, always presents straight broad bat, nice flow of the bat. Whenever something short or down the leg side, he got a beautiful bat swing. Looks good for a big one. This is where he needs to make it big. I'm sure he realized the importance of playing well out there in the middle this time. Once again, neatly glanced away for another single. He's under no trouble now, moving along really nicely. Well, the 71st Battle of the Goals 2023. Well, there's plenty of ways for you to enjoy this match while being at home on Event TV Plus, on Pure TV channel number 120, Team Batsman YouTube channel, or the Batsman.com Facebook page as well, the Popular.com YouTube channel, and on Facebook and YouTube, on Event TV Facebook and YouTube channels as well. So you can enjoy this match if you're an old boy or a friend of these players. Of course, a cricket fan, of course, you can watch these live pictures on multiple ways.
The Batsman.com bringing you these live pictures right here from the Soisa Stadium. We can see Kavish Gaurashan's plan is to bring the ball in towards Duranka Silva, and whenever Sacharu Damien comes on the strike, he changes his line. Ideal ploy. Good thing about Kavish Gaurashan is sticking to his plan. Couple of short deliveries punished. Other than that, steady job from a right arm seam bowler. He got all the right attributes to be a good fast bowler. I'm just hoping he goes on to increase his strength as he move along. Still under 19. This time off the back foot, completes the 18th over, 43 for 1. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. Good thing about Morudu Mahavidyalaya, though they haven't been able to pick up a wicket utilizing the early moisture if there was anything underneath the covers, but these two batters have done a steady job. Stick to the plan, stick to the instruction provided by the coaching staff, and pretty much done what expected of them. Nidarshana this time little short of the back foot, finds a fielder at point position for no run. Well, the spinners of Shri Sumangala, I beg your pardon, Morudu Mahavidyalaya, well, they still haven't found their correct line and length, I feel like, at this stage of the game, because they're not troubling these two batters, because the pitch, of course, is providing some good assistance for the spinners, but we haven't seen much turn, and at the same time we haven't seen these spinners troubling these two batters. They look comfortable out in the middle, both against the spinners and the faster bowlers as well, especially Duranka Silva, who's on 35 at the moment, and also Sacharu Damien, who's on 5 of 44. So that gives you the impression that these spinners operating from both the ends for Morudu Mahavidyalaya haven't been able to consolidate themselves under one line and length, or to bowl tight line and lengths on a consecutive manner. So they need a wicket undoubtedly, as you correctly mentioned, Hemantha. I think they can take a leaf out of Vishwa Lahiru's book. He's someone who put number of deliveries in the same spot, despite batter being defensive, batter being good at his defense. He still keeps on hitting that impeccable length again and again. At times ball bounce a little, at times goes on with the arm. This was a good delivery, got the bat down right on time. Similar one, Suruni Darshana slowly but steadily settling into a good line and length. The thing about spinners, when they see a dry pitch, they think they can bowl whatever and get away with. Suruni Darshana earlier on provided some short stuff to Duranka Silva, who take opportunity to score runs and Sri Sumangala lost a wicket when the score was just 1 runs, and within 18 overs now they have managed to take their total up to 44. Steady, stern partnership, just what Sri Sumangala Pananduru was expecting. Now, like yesterday, they pretty much taken the control of this game. It's in their hands, so it will depend on how well they stick to it and continue to build up on.
Pelia bowling out Motor Mahavidyalaya for just 144 runs. Always gives you the early advantage in a two-day game like this, and so they got to bat deep here. They got to make sure that they're setting up a good first innings total, because a lot can happen if weather permits us a full day's play. And tomorrow we'll be having the one-day game as well, of the Battle of the Goals, and the Batsman.com will bring you the live pictures of the one-day game as well tomorrow, right here at the Soisa Stadium. Well, we're not seeing that much of a crowd today for this Battle of the Goals, but we can expect some good crowd tomorrow for the one-day game. Yes, in comparison to what we've seen last year, the crowd is understandably low, the attendance, but rain must have played a part. Most of us, whenever we think about the rain we had last evening, straight away thinking, oh, there's no possibility of starting the game. That's the same reason why should be given so much of credit to the ground staff, covering off the turf well in advance. Yesterday, I think umpires, having realized the dark clouds are looming in right before the rain, deciding to cover the pitch, allowed this early start, 9:45 a.m., 98 overs to go, which means still there's a possibility of a result. It's up to Sri Sumangala to force the issue. This time just a nudge towards the offside for a single from Sachira Damien. Well, Sachira Damien, his task at hand at the moment is to assist Duranka Silva and to bat alongside him, because at the other end Duranka Silva, he's scoring runs in a considerable rate, 36 off 61, and Sachira Damien, well, all he got to do is protect his end and to give the support to Duranka Silva, because they need a good partnership here. They're still trailing by 98 runs. And to set up a good first innings total, they need a pair to step up and to put up a good partnership, and that is exactly what these two batters have done so far in this day two. After losing that early wicket, they've been quite comfortable out in the middle, I would say. We haven't seen any chances going in for these two batters. We haven't seen them taking any risks as well. There was a couple of big shots, but all of them were pretty much calculated up to the perfection, especially from Duranka Silva. We saw a couple of boundaries as well, but all of them were quite safe, so they have played risk-free cricket so far. Duranka Silva, of course, the natural stroke maker. Just like that, if it's there to be hit, he will go for it. 20 overs done, 46 for 1. කැපවීමෙන් ඩියුටි කරන රිස්ක් එක ගෙන වැඩ පෙන්වන චැලෙන්ජ් එකට yes දස්කම් පවත් කරවන හැම හදටම සතුට ගෙන චැලෙන්ජ් එකට yes යූත් එකම එක් කරගෙන හෙට දවසට People's Bank Yes, digital savings account designed to power the new generation. Say yes to challenge. ලකුණු 46යි එක් අඩුල්ලයි පන්දුවාර 20ක් අවසන්දී ශ්‍රී සුමංගල විද්‍යාලය ප්‍රථම විනිම දුරණක සිල්වාට ලකුණු 36යි. ඩේමියන් නොදවි ලකුණු 6යි පන්දු 50ක් තුලදී මොට්ටු මහා විද්‍යාලයට Taman බලාපොරොත්තු වුණු ප්‍රථම පැය තුල ලබා ගන්න වාසිය ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඕන් දිගටම වේග පන්දු යවන්නන් යොදා ගනිමින් පන්දයයි මේ කාර්යභාරය නිරත වුණේ. ඒ තමයි මාදුරු ප්‍රධානම දුර්වලත්වය. විශේෂයෙන්ම කටුබැද්දාන්තයෙන් ඔවුන් එක් දාග පන්දු යවන්නේ කැඳවුවා නම් ප්‍රථම පන්දුවාරයේ සිට කිසියම් වෙනසක් සිදු කිරීමට හැකියාව තිබුණා. චමුදිත සිටිනවා මාත් සමග නැවතත්. අයිබෝන් නමිල දැන් තත්ත්වයේ මේ තරමක් දෙපසටම දෝඩ වෙමින් යන අවස්ථාවක් තමයි අපිට පෙනෙන්නට තිබෙන්නේ. මේ වෙන විට දුරංක සිල්වා එක් අන්තයක් හොඳ ස්ථාවරත්වයක් ගොඩනගා ගනිමින් යන මොහොතක සචිර ඩේමියන් තවමත් ලකුණු රැස් කිරීම
ඔහුව ඊතරම් සුවිශාලාන්තමින් ක්‍රියාත්මක වී නැති ආකාරයක් තමයි පේනෙන්නට තිබෙන්නේ. හැබැයි අපිට නොපෙනුනාට අමිල මා දකින්න එක දෙයක් තමයි දැන් දුරංකට ලකුණු අනෙක් හන්තේ පැමිණෙද්දී සචිනට යම් කිසි ආකාරයකින් ලකුණු නොපැමිණීමත් තරගයේ ගමන් මග යම් කිසි ආකාරයකින් අඩාල වන්නට හේතුවක් විදියට මම සුමංගලයේ පැත්තෙන් දකිනවා. දැන් ඔවුන් උත්සාහ කරයි තරමක් වේගෙන් ලකුණු රැස් කිරීමට. ඔවුන්ගේ සැලසුම පැහැදිලි. ඔවුන් උත්සාහ කරේ ප්‍රථම පැයකමාරක පමණ කාලය තුල තමන්ගේ කඩුළු ආරක්ෂා කර ගනිමින් පන්දුර පහරය කරන්න. ඒ සාර්ථක ඔවුන් දෙදෙනා සිදු කර තිබෙනවා. මම හිතන්නේ ඔවුන්ට ලැබුණු උපදෙස් ක්‍රීඩාංගාරේ නැත්තම් කණ්ඩායම් නායකයන්ගේ පුහුණුකරුවන්ගේ තමන්ගේ කඩුල හැකිතාක් ආරක්ෂා කරගෙන හැකිතාක් වෙලා කාල වේලා අරගෙන පිටිකරන නිරත වීම විය යුතුයි. තවත් ලකුණු 98ක් පසුපසින් සිටින්නේ. මේ පන්දුවේම පිළිපද යමක් සඳහන් කරොත් අනිවාර්යයෙන්ම හොඳින් පන්දුව ගුණට මුසු කරමින් පිටිකරුවා නිරන්තරයෙන්ම පෙර පාදයේ රඳවා ගැනීමෙන් තමයි පන්දුවේ සිදු කරන්නේ. ඉතින් ඒ නිසාවෙන් තවමත් අනෙක් අන්තයේ සිටින සචිර කල් වේලාවක් ලබා ගන්නවා පන්දුව යවන්නට කියවන්නට. හොඳ පන්දුවේ යමක් දියත් කර තිබෙන තවමත් ලකුණු නැහැ මේ පන්දු වාරයට. ඉසුරු නිදර්ශන පන්දුවේ කාර්යභාරය නිරතවන්නේ පන්දු වාර 4යි. පන්දු 5ක් තුලදී ලකුණු 8ක් පමණයි ලබා දී තිබෙන්නේ. අවසන් පන්දුවටත් ලකුණක් නැහැ. යනු නිලකුණු පන්දු වාරයක නිමා මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 46යි එක් කඩුල්ලයි. ලකුණු ආසියාවේ ලොකුම කැමරා මාකට් එක එක්ක ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. Crazy में मगे हिते युद्ध के रहस्तानी भावी इगिलेवी हैंगुमान हिते कते digital love ape भावी mang भावी කොල්ලෝ කෙල්ලෝ ට්‍රාන්ස්ෆර් කරගමු සල්ලි ඔන්ලයින් ගෙවමුකෝ අපි මල්ලි රීලෝඩ් සල්ලි shopping කරලම හති මල්ලි people's pay download කර ගන්න සෙවුමා. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න Pure TV එක අලුතින් නැකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels 4ෙම films වෙන වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් films තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන්නේ හරිම පුංචි දෙයයි. ඔයාලගේ Pure TV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා cinemaji anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි ලකුණු 46යි එක් කඩුලයි. මේ සුමංගල ඉනිම ක්‍රිෂා නිරංග ඊයේ දිනේ දැවි ගියා එක් ලකුණකට. නානුතුරුව නොදෙවි කඩුල්ල රැඳී සිටින සචිර දේමියන්ට ලකුණු 6යි. දුරණක සිල්ලා ලකුණු 36යි. පන්දු 63ක් තුල අතිරේක ලකුණු 3යි. දැක බලා ගන්න පුළුවන් පන්දු යැවීම මේ දක්වා පන්දු යවන්නන් 5 දෙනෙකු භාවිත කර තිබෙනවා. ඒ පන්දු වලට 5 දෙනාගේ නියමිත ප්‍රතිඵල ලබාගෙන තිබෙන්නේ සුකිත දෙව්තිලන
පන්දුවාර 3යි නිලකුණු පන්දුවාර 2යි එක් ලකුණකට එක් කඩුල්ලයි. ඉන් අනතුරුව අනෙක් පන්දුයවන්නන් තරමක් දුරට පීඩනයක් නිර්මාණය කරමින් සිටින්නේ. වගේ විසුරු නිදර්ශන හොඳ පන්දුයමක් දියත් කොට තිබෙනවා. පන්දුවාර 5යි ලකුණු 8ක් පමණයි ඔහුගේ පන්දුවාර 5ට ලබා දී තිබෙන්නේ. දැන් අපිට යලිත් වරක් පෙනෙන ආකාරයට අමින වේග පන්දයන්නකගේ කැඳවීමක් තමයි තිබෙන්නේ. මේ මොහොත වන විට මොරටු විද්‍යාලයේ නායකයා තරමක් වික්ෂිප්ත භාවයකට ලක් වී සිටින ආකාරයක් දෝ කියන සැකේ මා වෙත පැන නගිනවා. මොකද අපිට උදෑසන කාල වේලාවේදී තනතිරුවේදී අපි නිරන්තරයෙන්ම සඳහන් කරේ මේ අකපන්දයවන්නාගේ ක්‍රියාත්මක වීම තමයි අවශ්‍යම වන්නේ සුමංගල ඉනිම තරමක් දුරට හෝ සීමාවක් කරා ගෙන යන්නට. මොකද තවමත් 98ක ඉදිරියක් තිබෙනවා මොරටු මහා විද්‍යාලයට. ඉතින් ඊට ප්‍රථම යමක් කරන්නට අවශ්‍යයි නම් විශේෂ මානසික තත්ත්වයක් හදා ගන්න අවශ්‍යයි මොරටු මහා විද්‍යාලයේ නායකයා. යලිතරක මලිත් රූපසිංහ කැඳවා තිබෙන්නේ. පිටිනට බදක පිටින් පැමිණෙන පන්දුවට ස්ථානගත කිරීම ලේකට් පහර එක ලකුණයි. ඩීප් බැක්වර්ඩ්ස් පොයින්ට් දෙසටයි පන්දුව යොමුවන්නේ. දුරණක සිල්වාට ලකුණු 36යි. තවත් ලකුණු 98ක් පසුබසින් තවත් ලකුණු 97ක් පසුබසින් සිටින්නේ ශ්‍රී සුමංගල ප්‍රථම ඉනිමයි දියත්මී පවතින්නේ. ඊයේ දිනේ කාසිය වාසී ජයග්‍රහණය කරේ මොරටු මහා විද්‍යාලය වුන් තීරණය කරා ප්‍රථමයෙන් පන්දුර පහළ කිරීම සඳහා. නමුත් සාර්ථක ලකුණු පුරවක් ගොඩනංවා ගැනීමට ඔවුන්ට හැකියාව ලැබුණේ නැහැ. සියලු දෙනා දැවි ගියා ලකුණු 144කට. මලිත් රූපසිංහ මේ වෙනතෙක් පන්දුවාර 6යි එක් පන්දුවක් ක්‍රියාත්මක කර තිබෙනවා. වරක් තරමක් ඉහළ නැගෙන පන්දුව ලකුණක් නැහැ. දිගටම මොරටු විද්‍යාලයේ නායකයා උත්සාහ කරන්නේ මලිත් රූපසිංහ යොදවාගෙන කඩළු දඩේමේ යෙදෙන්න. නමුත් තනතිලේ ස්වභාවය අනුව තරම් සහයෝගයක් දක්වන්නේ නැහැ වේග පන්දු යවන්නන්ට. එතකම මම තවත් හොඳ දෙයක් දකිනවා මේ වේග පන්දයන්න් භාවිතය නිසි පරිදි යම් අවස්ථාවලදී සිදු නොවුවත් වේග පන්දයන්ට එරෙහිව බොහොමයක් අවස්ථා තුළදී මේ ස්ලිප් ක්‍රීඩකයන් ගලවා ඉවත් නොකිරීම හොඳ දෙයක්. මොකද පිටින්නට එපිටින් ක්‍රීඩා කිරීමේදී පිටිකරුවන්ට සිතන්නට බොහොම අවස්ථා නිර්මාණය වන නිසා වේ. පන්දු ග්ලයිඩ් කිරීම එක ලකුණකට අවස්ථාව සීමා වෙනවා පසුපාතයට යන්නේ. ශිප තවමත් මේ වෙන විට තරගයේ තත්ත්වය අනුව මා දකින දෙයක් තමයි පළමුවෙනි මේ ජයග්‍රහණය කරා යාම තමයි සුමංගල ඉනිමේ මූලික අරමුණ. ඉන් අනතුරුව තමයි සිදු කරන දෙයක් සිදු කරනවා නම් මොහොන්ට කරන්නට හැකි මේ වෙන විට තරගයේ සාරාංශය. මොරටු මහා විද්‍යාලයේ ලකුණු 144කට දැවී ගියා පන්දුවාර 55යි පන්දු 3ක් තුලදී එයිදී නිමන්ත ලකුණු 24යි ඉසුරු නිශේන්ද්‍ර ලකුණු 22යි විශ්ව ලහිරු විශිෂ්ට පන්දු යෑම නිර්තමේ ලකුණු 38කට කඩලු 4ක් දවා ගත්තා. ඉමල්ක ප්‍රනාන්දුර කඩලු 2යි. අනතුරුව ප්‍රථම ඉනිමයි ක්‍රියාත්මක වන්නේ උඩ පාන්දුවක් ලෙස පෙර පහරේ පුනරූපණය හොඳින් පසුපාදයට යන බරහුව පාර කිරීම පසුපාදයට ගොස් හොඳ සවිශක්තියින් යුතුව පන්දුවාරේ ලකුණු 2.49 ඉවර දුර්වල පාන්දුවක්. ක්‍රිකට් ක්‍රීඩාව සම්පූර්ණයෙන්ම මානසික ඒකාග්‍රතාවයේ මත රඳා පවතින ක්‍රීඩාවක්. මලිත් රූපසිංහට එළ වූ 6 පහරෙන් පසු ඔහු තරමක් සංසුන්කාරී තත්යකට පත් වී තිබෙන්නේ. එල්ලයක් තිබුණේ නැහැ මේ පන්දුවේ. Soft Logic Life ඉසිවර වෙදවරුණ අපේ උරුමයෙන් අපට ලැබුණු පාරම්පරික පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ කණ්ඩායම මොරටු මහා විද්‍යාලයේ ප්‍රථම ඉනිමට වඩා දුරංග සිල්වා නොදවි ලකුණු 43ක් සචිර ඩෙමියන් පන්දු 58කින් නොදවි ලකුණු 7ක් 2.45ක දල වේගයක් පන්දු යැවීමේ වෙනසක් සිදු කර තිබෙනවා. අපිට දැක බලා ගන්න පුළුවන් විචාරක කුටියන්තෙන් දකුණත් පිටදක පන්දියවන්නක කැඳවා තිබෙන ආකාරයක් තමයි අපිට පේනෙන්නට තිබෙන්නේ. සාර්ථක ආරම්භයක් නැහැ. පායිනට බරයි පන්දු යැවීම. උගේ මේ පන්දු යැවීමේ ඉරියව්ව දැක්කහම අපිට මට යමක් සඳහන් කරන්න අවශ්‍යයි. පන්දුව යොමු කරන මොහොතේදී මදක් කල් වේලාවක් ලබාගෙන ඉවසීමක් එක්ක පන්දු යැවීමක් සිදු කරන ආකාරයක් අපිට පේන්න තිබෙන. ඔබ හොඳින් නිරීක්ෂණය කරනවා නම් අපිට දැක බලා ගන්නට පුළුවන්. එවරත් ලකුණක් ලබා ගැනීමට අවසරයක් නැහැ. සීමිත පන්දුවාර තරඟ රටාවට මේ පාසල් ක්‍රීඩකයන් අනුගත වීම හරහා යම් යම් වෙනස්කම් අත්හදා බැලීම වුන් සිදු කරනවා තමන්ගේ පන්දු යැවීම තුලින්. ශානුත් උත්සාහ කරන්නේ එවැනිම දෙයක්. එය හරහා පිටිකරුට පීඩනයක් කෙල කිරීමට ඇය උත්සාහය. තුෂාන් නිමන්ත ශ්‍රී සුමංගල ප්‍රථම ඉනිමයි දියත් වෙමින් තිබෙදින්
මේ 71 වන රන් මා සටනේ. හොඳ ඉලක්කයක් තිබෙනවා පාන්දියාවේ මේ ඕකෝ. කඩුල්ල තුලටම පාන්දුව යොමු කරනවා. නමුත් සචිර ඩේමියන් ලකුණු 7ක් ලබාගෙන සිටින ක්‍රීඩකයා. හොඳ පන්දු යැවීමක් කෙවර අපිට දැක බලා ගන්නට පුළුවන්. නිවැරදිව සිදු කරන පෙර පාදයේම ක්‍රීඩා කරමින් සිටින අවස්ථාවක් තුලදී එක වරම පන්දුවේ ගුණට මුසු කිරීම තවත් වැඩි කරපු ආකාරයක් අපිට පේනෙන්නට තිබෙන්නේ. පිට ශරීරයෙන් සෑයින් පිටින් මේ අවස්ථාවේදී පැමිණෙන්නේ. නිලකුණු පන්දුවාරයක නිවා පන්දුවාර 23ක් අවසන් සුමංගල ඉන්න 54යි එක් කඩුලකට. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගය සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. 54යි එක් කඩුලයි සුමංගලේ නිබ පන්දුවාර 23ක් අවසන් වී තිබෙන තවමත් ලකුණු 90ක් පිටුපසින් මොරටු පහ විද්‍යාලයේ ප්‍රථම ඉනිමට වඩා දුරංක සිල්වා නොදවි 43ක් සචිර ඩෙමියන් ලකුණු 7ක් අමිල අහසේ කතාව නම් එතරම් සුබදායක නෑ. වලාකුළු ගහන අහස් කුසක් අන්ත දෙකෙන්ම කතාව එක වගේ අපිට පේන්න තියෙනවා. ඊයේ දිනේත් අයපත ආලෝක තත්ත්වය සහ වර්ෂාව නිසාවෙන් පැය දෙකකට ආසන්න කාලයක් අතහැර දැමීමට සිදු වුණා. මම හිතන්නේ අදත් සවස් භාගයේ වෙන විට අනිවාර්යයෙන්ම වර්ෂාවක සේයා දැන් පෙන්눔 කරනවා මේ ද සොයිසා ක්‍රිකට් ක්‍රීඩාංගණයේ ඉලහස් කුස ඉස්සුරුව කැඳවා තිබෙන පන්දුවේ මේ කාර්යභාරය සඳහා හොඳ සුවි පාරක් එල් කරන පැඩල් සුවි පාර ඩීප් ස්ක්වාලික් කලාපෙඩ පන්දුව ඇදියන්නේ ලකුණු 4යි එම ලකුණු 4ක් දුරණක සිල්වාට නිවැරදි සිදු කරන අවශ්‍ය පන්දු තෝරා බේරාගෙන නියමිත ආකාරයේ ස්ථානගත කිරීම තමයි මේ මොහොතේදී අවශ්‍ය වන්නේ. මොකද දුරංක සිල්වාගේ මේ ඉනිමේ මා දකින්න දෙයක් තමයි අමිල දැන් සචිර ඩෙමියන්ට එක්කන්තයක ලකුණු පැමිණෙන්නේ නැහැ කියලා දුරංක සිල්වාගේ තිබෙන ඉවසීම නැති කරගෙන නැහැ. ඒ තමයි වැදගත්ම දේ. මොකද මුල් පෙළ පිටිකරුවෙකුගෙන් කණ්ඩායමකට අවශ්‍ය දේ තමයි ඉනිමක් නිර්මාණය කිරීම. එය නිසි පරිදි සිදු වෙනවා මේ අවස්ථාව තුළදී. මොකද දුරංකට යම් හේකින් හොගී ඉවසීම නැති වූවා නම් සචිරගෙන් ලකුණු පැමිණෙන්නේ නැහැ කියා එතනින් කඩළු බිඳ වැටීමක් පටන් ගන්නටත් පුළුවන්. එවලත් පායිනට බාරයි පන්දුව ලකුණක් තිබුණා. සුමංගල පිටිකරුවන් යම් කිසි සැලසුමකට අනුව ක්‍රියාත්මක වෙනවා. වුන්නේ සැලසුම හොඳින් පෙඹුරුපත් සකසා පැමිණ තිබෙන බවක් පෙනී යන්නේ. උන් ප්‍රථම පැයදී ඉතාමත් හොඳින් කඩුල ආරක්ෂා කරගැනීමෙන් දුර්වල පන්දු තෝරා බේරාගෙනයි පිටිකරන නිරත වුණේ. දැන් කෙමින් ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි කරනවා. ඒ වගේම ඔවුන්ගේ අභිප්‍රාය පැහැදිලි. ඔවුන් එක් අන්තයකින් ඩේමියන්ගේ කඩුල ආරක්ෂා කරගැනීමෙන් දුර්ණක සිල්වාට අවස්ථාව ලබා දෙනවා. හැකිනම් වේගෙන් ලකුණු රැස් කරන ලෙස ඉසුරුගේ මීළඟ පන්දුව තරමක් කාර්යයක් බව. ඒ තාමත් මැනවින් පාටහගෙන දුර්ණක සිල්වා සහ ඩේමියන් පන්දුර පහර දීමේ කාර්යභාරය නිරත වී සිටින අයිෂුරු නිශේන්ද්‍ර එරීව පන්දු අර 5යි පන්දු 5ක් ක්‍රියාත්මක කර අවසන් ඉසුරු හොඳ පන්දුවක් යොමු කරන්නේ ලකුණක් ලබා ගැනීමට අවසරයක් නැහැ. යනු නිමාව දකිනවා තවත් පන්දු ආරයක් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 59යි එක් කඩුල්ලයි. Crazy में मगे हिते युद्ध के रहस्तानी भावी इगिलेवी हैंगुमान हिते कते डिजिटल लोवे अपे भावी मंग भावी කොල්ලෝ කෙල්ලෝ ට්‍රාන්ස්ෆර් කරගමු සල්ලි ඔන්ලයින් ගෙවමුකෝ අපි මල්ලි රීලෝඩ් සල්ලි shopping කරලම හති මල්ලි people's pay download කර ගන්න සවුමා. ලකුණු 59 කඩුලයි සුමංගලී නිබ පන්දුවාර 24ක් අවසන් වී තිබෙන තවමත් ලකුණු 85ක් පිටපසින් මොරටු මහ විද්‍යාලයේ ප්‍රථම ඉනිමට දුරංක සිල්වා නොදවි ලකුණු 48ක් සචිර ඩෙමියන් නොදවි ලකුණු 7ක් 2.46ක දලවික කැලිත් වරක් දකුණත් පිටදඟ පන්දය වන්නා පන්දුවේම සඳහා විචාරකෙකුට යන්තයෙන් පැමිණ සිටින්නේ.
තුෂාන් හේමන්ත. එවර පිටින් පැමිණෙන පන්දුවට ස්ක්වාඩ් ඩ්‍රයිව් පහර ඩීප් කවර් හි පන්දු රකින්න එක සහිත එක ලකුණ දැන් 49යි. දර්ධ ශතකයකට පෙනෙන මානයකටම අමිල පැමිණ සිටින්නේ. කණ්ඩායමට අවශ්‍ය දේ සිදු කරනවා. මේ තමයි නිවැරදි මුල් පෙර පිතිකරුගේ ප්‍රධානතම වගකීම. මහා ක්‍රිකට් තරගයක අර්ධ ශතකයක් තම නම ඉරියෙන් ලියා ගැනීම දුර්ණක සිල්ලාට අපූර්ව අවස්ථාවක් උදා වී තිබෙනවා. අද මෙම 71 වන රන් මාස් සටනේදී නිමන්තගේ මීළඟ පන්දුව ඒවර ප්‍රබල ඉල්ලීමක් කරනවා. නමුත් මිනිස්ෘතුමා නිස්සල්මනේ සිටිනවා. හානියක් සිදුවන්නේ නැහැ. තරමක් දඟ කැවුණා. පිතිකරු තුලටම පන්දුව යොමු වෙනවා. මෙන්න පුනරූපණය නිසකේම මේ දැවියාමක් නොවේ. පිටේ ඉන්න මැද වැටෙන පන්දු පායින දෙස කඩුල පසු කර යන බවක් තමයි පෙනී යන්නේ. ඩ්‍රයිව් පාර ලකුණක් නැහැ. විශේෂයෙන්ම අපිට මම මේ දකින අවස්ථාව වනෝ දැන් සචිනට එරෙහිව යාර 30 සීමාව තුළ තමයි ක්‍රීඩකයන් වැඩි සංඛ්‍යාවක් යොදවාගෙන තිබෙන්නේ. 4 සීමාව ආසන්නයේ එකදු වූ ක්‍රීඩකයෙකු නැහැ. සඳහන් කරන්න මේ පන්දුවේ අනතුරු ඒ කාරණාව සම්බන්ධයෙන්. සචිනට යම්කිසි ආකාරයකින් මේ යාර 30 තුල සිටින ක්‍රීඩකයන් 4 සීමාව ආසන්නයට යොමු වන ආකාරයේ පිතිකරණයක දෙන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රවේගකාරී පිතිකරණයක් නෙවෙයි. මේ තිබෙන අවස්ථා නිසි පරිදි තේරුම්ගෙන එක ලකුණු දෙක නිර්මාණය කරගන්නට පුළුවන් නම් තරමක පසුපසට ක්‍රීඩා කර. යාර 30 සීමාවෙන් එපිටට. ඔහුටත් ලකුණු සොයා යන්නට පුළුවන්. අද නායකයාගේ අභිප්‍රායත් එයයි හැකිනම් හිසට ඉහලින් පන්දුර පහරෙල කළා ලකුණු ලබා ගන්න කියලා තමයි. මොකද ඔහු තම පන්දු 72ක් තුලදී ලකුණු 7ක් පමණයි ලබාගෙන තියෙන්නේ. කණ්ඩායම් නායකයා උත්සාහ කරන්නේ ඔහුව පහරකට පොළඹවා ගන්න. අවසාන පන්දුව ක්‍රියාත්මක කරනවා. විරාජ් ඩ්‍රයිව් පහර ලකුණක් නැහැ. තවත් පන්දු වාරයක නිමාව ලකුණු 60යි එක් කඩොලයි. වන පන්දුවාරේ ක්‍රියාත්මක වෙන නියමිත දුරණක සිල්වා ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය සෑහෙන පීඩනයක් එල්ල කරන්න අවශ්‍යයි. විශ්ව ලහිරු වයස අවුරුදු 18යි. නායකයා සුමංගලේ වෙනුවෙන් අද පිතිකරණය දෙන මේ මොහොතේදී ක්‍රීඩා පිරිට පිවිසෙන අපි බලමු නායකත්වයේ වගකීම මොහු කෙසේ තේරුම් ගනිමින් තරගයේ ගමන්ම ක්‍රියාත්මක කරාවිද කියලා. විශ්වලහිරු පැමිණි විකසම 1 ලකුණක් සදා පැති මාරු කරගන්නවා. එම කණ්ඩායම් දෙක තුලම තියෙන අත්දැකීම් බහුලම ක්‍රීඩකයා විශ්වලහිරු. ඔව් මෑතකදී පැවැත්වුණු බංග්ලාදේශ සහ ඇෆ්ගනිස්තාන තුන්කොන් තරගාවලියට ශ්‍රී ලංකාව 19 පාල කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩකයා. ඒ වගේම 19 පාල ලෝක කුසලාන මූලික සංචිතයේ තමා සුන වෙන් කරගන්න හැකියාව ලබාගත් ක්‍රීඩකයා විශ්වලහිරු. එවරත් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. අපිට විශ්ව ලහිරුත් තනතිරට අලුත් පිතිකරුවෙක්. ඔහුටත් විශාල රාජකාරියක් තිබුණා. සචින ඩේමියනොත් තවමත් ලකුණු සොයමින් සිටින්නේ. මෙය යම් කිසි ආකාරයෙන් අවශ්‍යක තත්ත්වයක් වන්නත් පුළුවන් සුමංගල පැත්තට බැලුවහම. හැබැයි තනතිරුවේ කියවීම විශ්ව ලහිරුට වඩා ඩේමියන්ට වැඩි. මොකද තනතිරුවේ ගොඩක් වෙලා මොහු රැඳී ඉඳලා පන්දු යවන්නන්ගේ කියවීමත් එක්ක සෑහෙන ලොකු වෙලාවක් පිතිකරණය යෙදෙන්නේ. දැන් එය අපිට හරියට පේන්නට අවශ්‍යයි. ලකුණු රැස් කිරීම ඔස්සේ. තවත් පහරකට උත්සාහය නමුත් ලකුණක් නැහැ. සචින ඩේමියන් කීපරක් උත්සාහ කරා. සුමංගල ඉනිම වෙනුවෙන් විශිෂ්ට ආකාරයේ පිතිහරපින් නිරතුරුව ලකුණු 50ක් රැස් කරමින් සුමංගලයේ මේ දක්වා පැමිණෙන්නට ඔහුගේ ඒ ලකුණු ලබා ගැනීම තමත් සාර්ථක අඩිතාලමක් වූ බව අපිට අනිවාර්යයෙන්ම සඳහන් කරන්නට පුළුවන්. විශේෂයෙන්ම ඊ දිනේදී එක් කණුලක් දැවී යාමෙන් අනතුරුව මේ පිතිකරුවන් දෙන අද උදෑසනින්ම තනතිරුවේ හොඳ ස්ථාවරත්වයක් ගොඩනගා ගන්නට හොඳ උත්සාහයක නිරත වුණා. එහිදී
දුරංක සිල්වා තමයි කැපී පෙනෙන පිතිකරුවා. පිටේ ඉන්නෙන් බැලුවත් පා ඉන්නෙන් බැලුවත් සියලුම පහරවල් වලින් අන්තර්ගතව පිතිකරන පැකේජයක් සහිත ක්‍රීඩකයෙක් ලෙස අපිට දුරංක සිල්වාගේ ඒ පිතිකරණයෙන් සඳහන් කරන්නට පුළුවන්. මේ මොහොතේදී විශ්ව ලහිරු තමයි තනතිරුට පිවිසෙන නවක පිතිකරුවා සචින ඩේමියන් සමගින් මෙතනත් සම්බන්ධතාවයක් නිර්මාණය අත්‍යවශ්‍යයි. මොකද දැන් අපිට මේ යන ගමන් මගනුව මිල අනිවාර්යයෙන්ම පූර්ණ තරග ජයග්‍රහණයකට යාම තරම් ලිහිසි පහසු සාගත තත්වයක් නෙවෙයි. පළවෙනි මේ ජයග්‍රහණය සඳහා තමයි බොහෝ විට මොවුන් මේ කණ්ඩායම් දිත්තේම ප්‍රධානතම ඉලක්කය වන්නේ. ඉතින් ඒ නිසාවෙන් බලමු පළවෙනි මේ ජයග්‍රහණය කුමන කණ්ඩායම් දෙසට දෝලණය වේවිද? වර්ෂාව එක්කත් ලොකු තරගයක් දෙන්න වෙනවා. මොකද දැන් වෙලාව උදෑසන 11:17ක් පමණ වෙන්නේ. නවක පිතිකාරෝ විශ්ව ලහිරු එරිව තරමක් ආක්‍රමණශීලී පන්දු පිටියක් සැකසුවා නම් මීටත් වඩා මා හිතනවා ඔහුට යම්කිසි පීඩනයක් එල්ල කළ හැකි. ඒ උතම් පන්දු දෙකකට පමණයි මුහුණ දී සිටින්නේ. සුකිත දෙව්තිල ඊයේ දිනේ හොඳින් පන්දු යවූ ක්‍රීඩකයා. කණ්ඩායම් නායකයාට එරෙහිව කණ්ඩායම් නායකයා ක්‍රියාත්මක වන අවස්ථාව. එවර හොඳ පාන්දුවක්. මෙයි මා සඳහන් කරමින් සිටියේ. විශ්ව ලහිරුටත් යම්කිසි පීඩනයක් තිබෙනවා. ඔව් පැමිණි විගසමයි තාම කඩුල්ලට. ඒ අනුව ඔහුට පාන්දුව තාමත් හරියට දර්ශනය වන්නේ නැහැ. අන්ත දෙකෙන්ම විශ්ව ලහිරුට යම්කිසි පීඩනයක් යොමු කරොත් ඔහුගේ කඩුල්ල දවා ගැනීමට හැකියාවක් තිබෙනවා. තාමත් හොඳ තීරණයක් ඈත කෙළවරේ ඩීප් මිඩ් විකට් කලාපයේ වෙන්න සිටි පන්දු රකින්නාව තරමක් ඉදිරියට කැඳවනවා. නිවැරදි දේ සිදු කරනවා. මොකද දැන් අපිට පායින්න පැත්තෙන් යාර 30 සීමාවෙන් එපිට ක්‍රීඩකයන් නොසිටීම පිළිබඳ තරම් ගැටලුවක් නැති ආකාරයක් මට සඳහන් කරන්න පුළුවන් මා දකින ආකාරයට. මොකද මොහුගේ පන්දු ගැවීම පිටේ ඉන්නට එපිටින් පිටිකරුවා වෙතට දක කැවීමක් ගන්නට උත්සාහයි. ඒ නිසාවෙන් එකදු ගැටලුවක් මා දකින්නේ නැහැ. පායින්න පැත්තෙන් පන්දුවේම සිදු කිරීම නොකිරීම නිසාවෙන් කිසිදු ආකාරයක ගැටලුවක් නැහැ. පිටේ ඉන්නෙන් තමයි සියලුම ආරක්ෂක බැමි තරකුණ තිබෙන්නේ. එවරත් හොඳ පන්දුවක් යොමු කරන්නේ පොවර්ඩ් ඩිෆෙන්ස් කිරීම ලකුණක් නැහැ. සුකිත දෙව්තිලන ඊයේ දිනේ බිඳ වැටුණු කඩුලේ හිමිකාරීත්වය ඔහුගේ නම ඉදිරියේ සටහන් කරගන්නට සුකිතට හැකියාව ලැබුණා. කණ්ඩායම් නායකයා ඒ වගේම පිතිකරණය නිරත වෙන්නේ ශ්‍රී සුමංගල විද්‍යාලයේ කණ්ඩායම් නායකයා. නායකයාට එරෙහිව නායකයා ක්‍රියාත්මක වන අවස්ථාව. ඊර දුර්වල පන්දුවක්, ඉතාමත් දුර්වල පන්දුවක් යොමු කරන්නේ. තරමක් වේගයක් ලබා ගැනීමට උත්සාහ කරේ. වේගෙන් පන්දු යොමු කරනවා නම් අනිවාර්යයෙන්ම කඩුල තුලට පන්දු යොමු කර යුතුයි. විකට් පන්දු යැවීම සිදු කර යුතුයි. ඒ රැලි තරක පන්දුව ගෝරන මුසු කිරීම. කෙසේතත් පන්දුවාර 28ක නිමාව නිලකුණු පන්දුවාරයක් නිමා කරන්නේ. පන්දුවාර 28ක් අවසන් 62යි කණ්ඩු 2යි සුමංගල නිම. අකුණු ආසියාවේ ලොකුම කැමරා මාකට් එක එක්ක ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com. What could have been a dominant session for Sri Sumangala has just changed. Big wicket. Duranka just after getting the 50. Things would have been pretty good for the Sri Sumangala College if they had that half centurion out in the middle, losing that wicket just before the lunch break. Murtu Mahavidyalaya finding success finally. Tushan Nimanta is bowling his third over, has done pretty well. Now that's up in there. Is it going to be another chance? And it is taken. So that's the third wicket, and Tushan Nimanta once again picking up a wicket, and Sachira Demin after facing 85 deliveries out in the middle for just 7 runs finally
tries to go for a big shot, tries to hit that ball out of the park, but only to find the top edge, and it goes up in there, and a good catch from the wicketkeeper. Let's have a look at that again. Once again, a good delivery, but then again, trying to hit that ball across the line of the delivery, trying to work that ball towards the offside or towards the onside, but missed it, and the top edge coming into play. So Sachin Damien, after toiling up for 85 deliveries out in the middle, has to depart, and now it's 62 for the loss of 3 wickets, Sri Sumangala College. ස්වභාවහමේ අදෘශ්‍යමාන බලයන් සැඟවිලා තියෙනවා. ඔවුන් මේ බලය දන්නවා. මල්, මුල්, අතු, ඉති, පොතු, නෙලා, කොටා සුවකිරීමේ ප්‍රාතිහාරය පානවා. පරම්පරාවෙන් පරම්පරාවට අපි එය රැගෙන යා යුත්තේ ඒ නිසයි. Soft Logic Life. New batsman Kamidu Gayatra, 18-year-old right-hand batter, I straight away spotted change in body language amongst Moratuwa players. They knew straight away, having picked up the wicket of Turanka, they made serious inroads. Now all of a sudden the complexion of this game entirely different. Yeah, they just needed 1 or 2 wickets early on, and especially at just before the lunch break, they've been able to pick up those wickets. Now this is what happened. That was half a shot. He was not trying to connect that shot well, isn't he? The batter was more of out of desperation, isn't it? After facing 85 deliveries, just scoring 7 runs, and wickets tumbling at the other end. There's always that pressure, and it was more out of desperation, that particular shot from the batter. So 29 overs done. It's 62 for the loss of 3 wickets. අකුණු ආසියාවේ ලොකුම කැමරා මාකට් එක එක්ක ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍ය වේදින්වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. I think if I'm not mistaken, there was a clear case of instructions coming in from the coaching staff. For the left-hander, occupy the crease for 87 deliveries for just 7 runs. Straight away, you can realize you don't need too much of smartness to figure out that they are killing their momentum. I think left-hander ended his agony by playing that shot. Playing across the line, Sukita Devtilina, who started off the wicket hunt for Moratuwa Vidyalaya, 1 for 1, 4 overs. He's been very accurate and also penetrative. Another delivery in line with the stump. This time Vishwa Lahiru, known for his spin bowling, now got a job to do with the bat. There are 2 slips in position. I like this approach from Moratuwa Mahavidyalaya. They are applying the pressure on these new batters. And Sukita Devtilina, he's bowling it a bit too slow, I feel like. Making it easy, but obviously trying to generate a bit of spin on these conditions. Sukita Devtilina not giving much effort into his bowling at this stage of the game. Probably trying to unsettle these 2 batters to make them unease out in the middle. But he's hitting those good areas, isn't he, in a continuous manner, Sukita Devtilina. And that marks the end of the over. So 30 overs done. It's 62 for 3, a maiden from Sukita Devtilina.
I think with the introduction of spin, strike rates gone down. Overs rate rather is on the up. Earlier on, few fast bowlers were operating. We've clearly noticed that they haven't completed the required number of overs within an hour. Now, Prashant Nimanta getting his overs very, very quickly. This time kept a little low. Took the inner part of the bat to batters, exchanging in for another single. Now you can straight away spot once again Motu Mahavidyalaya bowlers imparting some pressure by bowling good lines and lengths. I think during the previous over you mentioned the left armer was bowling little slower. I think that's the ideal speed to bowl on this wicket. Yeah, well, it's important to adapt according to the conditions, isn't it? As a spinner, you got to identify the conditions of the pitch and to decide the pace that you're going to bowl. Because as a spinner, it's really important to come up with that ideal pace. Because you bowl it too fast, you make it too easy for the batter. You bowl it too slow, you make it too easy for the batter. So you have to find that right ideal pace as a spinner. That previous wicket was a clear case, prompted the batter to play a ලොකුම කැමරා මාකට් එක එක්ක ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com Crazy me මගේ හිතේ යුද්ධකේ රහස්තනි පාවි ඉගිලෙවි හැඟුමන් හිතේ ගතේ digital ලෝවේ අපේ පාවි මං පාවි කොල්ලෝ කෙල්ලෝ transfer කරගමු සල්ලි online ගෙවමුකෝ අපි මල්ලි reload සල්ලි shopping කරලම there's a lot of quality cricketers over the time, and of course from Motu Mahavidyalaya we saw oh, that's off the edge and just on the bounce towards that second slip field away from the batter. He's a clever operator, Sukita Devtulina, varying his pace, sticking to the same line and trying to utilize that rough outside the off stump as well. I mentioned earlier, not trying to do anything extravagant, anything out of the ordinary, just doing the basics, sticking to the basics, and he's reaping benefits out of it. So far, just given away 2 runs and he looks like the man who's good to pick up wickets. This time once again, generously flighted, 32 overs done, 66 for 3. ස්වභාවහමේ අදෘශ්‍යමාන බලයන් සැඟවිලා තියෙනවා. ඔවුන් මේ බලය දන්නවා. මල්, මුල්, අතු, ඉති, පොතු, නෙලා, කොටා සුවකිරීමේ ප්‍රාතිහාරය පානවා. පරම්පරාවෙන් පරම්පරාවට අපි ඒ රැගෙන යා යුත්තේ ඒ නිසයි. Soft Logic Life ඉසිවර වෙදවරුණ. අපේ උරුමයෙන් අපට ලැබුණු පාරම්පරික වෙදකම් සමග සුවපත් වන ඔබව ආවරණය කරයි. You saw how happy was the teammates from Sri Sumangala once Duranka gets that 50. But unfortunately, he couldn't continue. Just imagine a situation where Duranka continued for another hour. Things could have been very, very good for Sri Sumangala College. Their ship is pretty much steady now, but they could have had serious amount of momentum into their innings. Not to be. Now these 2 batters will have to settle down and build up a partnership. Vishwa Lahiru, experienced man, toured with the under-19 outfit in the UAE, done pretty well, and the man who picked up 4 wickets for Sri Sumangala with their bowling effort, and now he's looking to build up another partnership and steady the ship for Sri Sumangala, hopefully building up a lead around 75 to 100. If they can manage to get that in quick time, everything will become very, very interesting all of a sudden. A no ball, gentle push for a single. Fielder put away a slide. All in all, Motu Vidyalaya so far haven't made any mistakes in the field. Say yes to challenge.
Also, we mentioned about the fact spin bowlers hitting the same lines and lengths again and again. If you look at Prabhat Jayasuriya, how successful he's been just by hitting the same length with subtle variations. Fastest spin bowler in the history of cricket to pick up 50 wickets just 7 matches. Imagine how consistent he was for these young bowlers. Definitely they can look after him and take cues, learn quite a few things. That's a good looking shot. Might not run away for a boundary, or well, it does. It goes all the way for a boundary. Vishwa Lahiri makes a fine contact that time. It was touched to a full on the leg stump region, and it was swept away for a boundary. And Vishwa Lahiri finally making a good contact here towards Morato Mahavidyalaya. So they're just 1 or 2 wicket away from getting that momentum into their side. Morato Mahavidyalaya. And this is a good time for Malik to come back. Now he's went for 23. Most of his runs came off Duranka's bat. If I'm not mistaken, 2 sixes over square leg region. Outstanding. And whenever this man presented a fuller stuff, he'd driven through cover region for a couple of boundaries. So pretty much all the runs scored by Duranka against Malik Rupasinghe. So this is a good time for him to come back and put some pressure, exert some pressure on these 2 batters who are definitely playing for lunch. When you get to the defensive mood, that's when you tend to make mistakes. So he will be mindful of that, Malik Rupasinghe. Don't be surprised if you see a bumper. This time, good piece of running, decisive calling, could have easily ended up in a tangle, but fortunately for Sri Sumangala, right before lunch, neat single taken, current partnership worth 21 run, and without a doubt Sri Sumangala needs to grow this partnership. Still 61 runs trailing, so first job to cut that one off. There you go, Fuller on the up. A bit too wayward there from the bowler, wide outside the off stump. Easy pickings for Vishwa Lahiri to leave the ball down towards the wicket keeper. Rashida, I mentioned about a bumper. I think it wouldn't be a bad time to try 1 or 2 bumpers. The bumpers he bowled against Duranka wasn't bad, just the fact Duranka got beautiful hands and played over square leg region for 2 huge sixes in fact. But these are right-handers, pretty much defensive approach from what we've seen so far. So if we can get a close-in fielder and trying out a bumper, wouldn't be a bad idea. Right now got a slip and a gully. So he's deploying outside the off-stump attack, trying to bowl as fuller as possible. Little bit of swing there. That's a good looking shot there from Vishwa. And that's a good bit of fielding, good bit of saving there from the fielder down in the deep. Had to cover a lot of ground, and I feel like he has done an extremely good job here. That's a good looking shot from Vishwa Lahiri as well. Malik Rupasinghe bowling it touch to straight onto the pads and easily put away by the fielder. Had to run, and he did that, and he saved a certain boundary. So 37 overs done, it's 86 for the loss of 3 wickets. සොබාදහමේ අදෘශ්‍යමාන බලයන් සැඟවිලා තියෙනවා.
ඔවුන් මේ බලය දන්නවා. මල්, මුල්, අතු, ඉති, පොතු, නෙලා, කොටා සුවකිරීමේ ප්‍රාතිහාරය පානවා. පරම්පරාවෙන් පරම්පරාවට අපි එය රැගෙන යා යුත්තේ ඒ නිසයි. Soft Logic Life ඉසිවර වෙදවරුණ. අපේ උරුමයෙන් අපට ලැබුණු පාරම්පරික වෙදකම් සමග සුවපත් වන ඔබව ආවරණය කරයි. After bowling few deliveries outside the off-stump, Malit Rupasinghe straight away getting a swinging yorker slightly outside the leg stump and neatly clipped away by Kamedu Gayatra. Ladies, just 58 runs for Morotu Mahavidyalaya now, 86 for 3. It's worth having a look at that fielding effort. Like you mentioned, chase right till the end. He never gave up commitment. It's always good to see those commitments, isn't it, as in the fielding unit. It really motivates the bowler as well to bowl in a consistent good areas, because your fielders, they're giving their 100%, they're serving those boundaries, and that always pulls up the confidence of the team, the boost, the confidence boost of the team. Just about 3 to 4 minutes remaining to the lunch. So whether these two batters will go ultra defensive remain to be seen. This one Fuller, neatly driven, no run. Sukita Devtilina, 8 overs, just 9 runs, economical, and picked up a wicket. This time he was quite clearly shaping up for a sweep. Was little Fuller, got the bat down on time. There you go, current partnership worth 24 runs. Partnerships, that's the key. You've seen that right throughout the season, in fact. Whenever a partnership is broken, teams managing to sneak through, which is the case with Morotu Mahavidyalaya. We have clearly noticed during the partnership between two openers, in fact Duranka and his partner, energy levels went down straight after taking the wicket of Duranka. The energy levels gone back up high, and umpires checking some things out. Yes, they are following the protocol. That one straight away went to the helmet. Quite rightly following the protocol, making sure the batsman is all right. Yeah, that once again that pace of Sukita Devtilina making it pretty difficult for Vishwa Lahiri to play that sweep shot, getting that top edge. He's a very canny bowler, a very canny operator, Sukita Devtilina, who's bowling his 9th over, gave away just 9 runs so far, and picked up the wicket. That was yesterday when he picked up that early wicket. And that marks the end of the over. 38 overs done. It's 86 for the loss of 3 wickets, and it's time for lunch, it seems. Yes, the umpires deciding that it's done for the day, for the first session. I beg your pardon. Yes, even exchanges, though you could clearly see Sri Sumangala slightly in front due to the fact they managed to get Morotu Mahavidyalaya all out for 144 runs, trailing by 58 runs, 7 wickets in hand. They're the happier side at the moment. Run rate isn't great. Had Duranka Silva stayed, could have been a different story altogether. Right, so having a look at Sri Sumangala College batting lineup, Duranka Silva 50 of 73, the standout performer with the bat, and Vishwa Lahiri and Kavindu Gatra out in the middle, 15 and 8 respectively for the two batters. So in 38 overs they have scored 86 runs
for the loss of 3 wickets with 5 extras. So that's has it been for Sri Subangala College after being put into bowl yesterday. They're playing their first innings, restricting Moratu Mahavidyalaya, which is 144 runs with the ball. Looking at the bowling, Malitrupa Singh as the slinger, known for 27, little expensive. Sukita Devtelina bowled really well. 1 for 9. Kavisha Oshan, known for 13. Isuru Nidarshana, known for 14. Malit Medinu, known for 15. And the chief destroyer, Tushan Nimanta, 2 for 5. As you mentioned, just 5 extras. Stern, steady job from one or two bowlers. Worth having a look at the session highlights. This man with really nice action. How about that for a cover drive? Elegant. Well, the first session, it was all about Ranka, isn't it? He played some really good shots all around the park, especially against the faster bowlers. He was absolutely fearless when it comes to playing those short pitch deliveries, and against spinners as well. He played some really good shots. That was his half century, a well played innings, a well calculated innings from Dhiranka, and then he perished right after getting into his half century. That was an arm delivery from the bowler, and then another wicket fell down in quick succession, making Moratu Mahavidyalaya making inroads with the ball. But since then, these two batters, Kavindu Gayatra and slow and steady. Yeah, that's their approach. Pretty much made sure that they're not going to lose any more wickets prior to lunch. You can quite clearly see clouds hovering around. Still no rain. 4 boundaries and 2 towering sixers. Enterprising batting entirely belong to Dhiranka. Like I said, his session could have been better had he stayed. Not to be. Sometimes that happens. Yeah. Now cloud hovering around us, but we will be moving in for our lunch and catch you after lunch with exciting cricket action. 71st Battle of the Golds. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න Pure TV එක අලුතින් එකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels හතරෙම films වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් films තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන්නේ හරිම පුංචි දෙයයි. ඔයාලගේ Pure TV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා cinemaji anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් cinemaji channels 4 අපිට ගොඩාක් වටින්නේ. ඉතින් Pure TV එකක් තියෙන ඔයාලට ඕන දැන් බලවන් පවුල හැමෝම එකතු වෙලා කැමතිම movies දවසේ ඕනම වෙලාවක බලන්න. films පාරාදීසක අත්දැකීම විඳගන්න ඔබත් අදම cinemaji channel subscribe කරන්න. කැපවීමෙන් ඩියුටි කරන රිස්ක් එක ගැන වැඩ පෙන්වන
challenge එකට yes දස්කම් නොපවත් කරවන හැම හදටම සතුටගෙන challenge එකට yes youth එකම එක් කරගෙන හෙට දවසට People's Bank, yes. Digital savings account designed to power the new generation. Say yes to challenge. ස්වභාවහමේ අදෘශ්‍යමාන බලයන් සැඟවෙලා තියෙනවා. ඔවුන් මේ බලය දන්නවා. මල්, මුල්, අතු, ඉති, පොතු, නෙලා, කොටා සුවකිරීමේ ප්‍රාතිහාරය පානවා. පරම්පරාවෙන් පරම්පරාවට අපි එය රැගෙන යා යුත්තේ ඒ නිසයි. Soft Logic Life ඉසිවර වෙදවරුණ අපේ උරුමයෙන් අපට ලැබුණු පාරම්පරික වෙදකම් සමග සුවපත් වන ඔබව ආවරණය කරයි. දකුණු ආසියාවේ ලොකුම කැමරා මාකට් එක එක්ක ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගය සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. Crazy में मगे हिते युद्ध के रास्तानी पावी इगिलेवी हैंगु मन हिते कते डिजिटल लोवे अपे पावी mang पावी කොල්ලෝ කෙල්ලෝ ට්‍රාන්ස්ෆර් කරගමු සල්ලි ඔන්ලයින් ගෙවමුකෝ අපි මල්ලි රීලෝඩ් සල්ලි shopping කරලම හති මල්ලි people's pay download කර ගන්න සැවුමා